අයිබෝන් ඔබෙක් වන්නේ ටෝක් 24 සජීවී වැඩසටහන සමගින් අද ශ්‍රී ලංකාවට තරමක් සුවිශේෂී දවසක්. මට හිතෙනවා ශ්‍රී ලංකාව තරමක් සුවිශේෂී කාර්තුවකට පැමිණලා තියෙනවා කියලා. ජනතා උද්ඝෝෂණ, ජනතා අරගල පහුගිය කාල සීමාවේ ඉඳන්ම මතුවුණා. ඉල්ලීම් ඉල්ලමින්, අයිතිවාසිකම් ඉල්ලමින් ජනතාව පාරට ආවා. ගාලු මූදර පිටියට ආවා, අරලියගහ මන්දිරයට ආවා. ඊයේ දවසේදී පාර්ලිමේන්තු සංකීර්ණ ඉදිරි පිටටත් ආවා. අද වෘත්තීය සමිති ක්‍රියාකාරකම් ආරම්භ වෙලා තියෙනවා. හරතාලයක් ක්‍රියාත්මකයි. මුළු රටේම සමස්ත ශ්‍රී ලංකාවේම වැඩ කටයුතු වඩ අකර්මණ්‍ය වෙලා අඩාල වෙලා තියෙන කාල සීමාවකයි මේ කාලීන සහ කාලෝචිත ටෝක් 24 විශේෂ වැඩසටහන අපි ආරම්භ කරන්නේ. මේ පිළිබඳව සාකච්ඡා කරන්නට, අරගලය ගැන කතා කරන්නට, ඊයේ ඇති වුණු සිද්ධිය ගැන විශේෂයෙන්ම සාකච්ඡා කරන්නට අද අපි ටෝක් 24 මැදිරියට කැඳවාගෙන ආවා විශේෂ පුද්ගලයෙකු. ඔහු තමයි වෙනසක තාරුණ්‍ය ජාතික සංවිධායක, අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලයේ හිටපු කැඳවුම්කරු ලහිරු වීරසේකර මහතා. ආයුබෝවන් ඔබතුමන්ට. ආයුබෝවන්. මුලින්ම බොහොම ස්තුතියි ශ්‍රී ලංකාවට තීරණාත්මක කාර්තුවක් උදා වෙලා තියෙන කාල සීමාවක අපේ වැඩසටහනට සම්බන්ධ වීම පිළිබඳව. අපි වැඩසටහන මේ විදිහට පටන් ගත්තොත් අන්තරය කිව්වොත් මතක් වෙන්නේ ඕනම කෙනෙක්ට ඔබේ නම අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය කිව්වහම ඔබේ නම කිව්වම කාටත් මතක් වෙන්නේ අන්තරය. ඒ තරම් ලොකු සම්බන්ධයක් ඔබ සහ අන්තරය අතර තියෙනවා. රටේ සමස්ත ජනතාව හඳුන්වන්නේ අන්තරය බිහි කරපු විශිෂ්ට නායකයෙක් විදිහට ඔබ. අන්තරයේ ක්‍රියාකලාප ඔබ කොහොමද දකින්නේ? ඊයේ උද්ඝෝෂණ ව්‍යාපාරය ඔබ කොහොමද දකින්නේ පිටින් ඉඳන් බලද්දී? මම හිතන්නේ අන්තරය කියන්නේ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය කියන්නේ දැනට අවුරුදු ගාණක් තිස්සේ කියන්නේ දශක ගණනාවක් තිස්සේ මෙරටේ සාමාන්‍ය ජනතාවගේ කියන්නේ අන්තරයේ බිහිවීම තියෙන්නෙම මෙරටේ සාමාන්‍ය ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් සටන් කිරීම සඳහා. ඒ නිසා මම හිතනවා මේ මොහොතේ රටේ බරපතල අර්බුදයක් සාමාන්‍ය ජනතාවට තමන්ගේ එදිනෙදා ජීවිතේ ගෙනියන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙන වෙලාවක අන්තරේ ඉතාම හොඳින් තමන්ගේ නායකත්ව භූමිකාව ඉෂ්ට කරමින් ඉන්නවා කියන එක තමයි මම හිතන්නේ මේ ඊයේ දවස් විතරක් නෙවෙයි පහුගිය කාලේ පුරාම ඔප්පු කරමින් තියෙන. ඉතින් ඒකේ මේ අරගලයට දාලා තමන්ගේ කොටස ඉතා හොඳින් ඉටු කරමින් ඉන්නවා කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ ඇත්තටම. ඒතකොට ලහිරු වීරසේකර මහත්මයා මුලින්ම ජනතාව ඉන්නේ ගාලු මූදර පිටියට. එතනින් තමයි ජනතා අරගලය පටන් ගන්නෙ. ජනතාව එක නම් කරනවා ගෝඨා ගෝගම කියලා. ඉන් අනතුරුව ජනතාව වෙනවා අරලියගහ මන්දිරයේ ඉදිරි පිටට. ඊයේ ජනතාව වෙනවා පාර්ලිමේන්තු සංකීර්ණ ඉදිරි පිටට. මේ ඔක්කොම එකම කතාවක දිගුවක්ද? මේවා සැලසුම් කරලා එකම කතාවක් විදියට අරගෙන යන ඒවාද හිමත් නැත්නම් මේවා අහම්බෙන් සිද්ධ වෙන සිදුවීම්ද? මේවා කොහොමද දකින්නේ? නෑ මෙහෙම එකක් තමයි දැන් මේ අරගලය ආරම්භ වෙන්නේ ගාලු මූදුරෙන් කියන එකම වැරදි ඇත්තටම. ඒකට හේතුව තමයි මේ අරගලයේ ආරම්භය සිද්ධ වෙන්නෙම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා 2019 අවුරුද්දේදී ජනාධිපති වීමත් එක්කම ඉඳලම මේ අරගලේ තියෙනවා. ඊට කලින් ඉඳලත් මේ අරගලේ තියෙනවා. මොකද අපි දන්නවා දැන් 2015 අවුරුද්දේදී මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ආණ්ඩුව ඉවත් වෙලා රනිල් මෛත්‍රී ආණ්ඩුව නිර්මාණය වෙන්නෙම කලින් ආණ්ඩුවට මිනිස්සුන්ගේ සාමාන්‍ය ප්‍රශ්න, සාමාන්‍ය දිනදා ජීවිතේ ප්‍රශ්න බව විසඳන්න බැරි වෙච්ච නිසා. ඊට පස්සේ ඒ ආණ්ඩුවට ඒක විසඳන්න බැරි වෙච්ච හින්දා තමයි 2019 දී ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ජනාධිපති බවට පත් කරන්නේ. හැබැයි දේශපාලඥයෙක් නොවන කෙනෙක් දේශපාලනයට ගෙනල්ලා මේවා විසඳන්න පුළුවන් කියලා මතවාදයක් නිර්මාණය කරලා තමයි 69ක් ඡන්ද ගත්තේ. මහපාරේ මරලා හරි වංචා දූෂණ නවත්තන්න ඕන කියන එකත් එක්ක තමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට මේ පාලන බලයට එන්න පුළුවන් වෙන්නේ. ජාතිවාදය පාවිච්චි කරා, පාස්කු ප්‍රහාරය වගේ එකක් ඊටාම නරක විදිහට පාවිච්චි කළා. එහෙම තමයි උන් බලයට ආවේ. හැබැයි වගකීමෙන්ද කියන්නේ මේ දේවල්? ඔව් පැහැදිලිවම අපි ඕන තැනක බය නැතුව කියනවා. ඒ කියන්නේ ඇයි එහෙනම් දැන් පාස්කු ප්‍රහාරයට වගකිය යුතුයට දඬුවම් දෙනවා කියලා ආපු අය දැන් මෙච්චර පාස්කු ප්‍රහාරය වෙලා අවුරුදු ගාණක් ගත වෙද්දී ඒ වින්දිතයන්ව නැවත පීඩාවටපත් කරන තත්ත්වයක් නිර්මාණය වෙනවා ඇරෙන්න ඒ කිසි කෙනෙකුට දඬුවම් දීලා නැහැ. එහෙනම් මේ ප්‍රශ්නේ පටන් ගන්න අප්‍රේල් 9 වෙනිදා ගාලු මුදුරින් නෙවෙයි. ගාලු මුදුර ඊට පස්සේ මේ ඇවිල්ලා තියෙන දැන් ඇවිල්ලා තියෙන තත්ත්වය කියන්නේ මේ ප්‍රශ්නේ එක්තරා උච්ච අවස්ථාවකට ආපු එකක් විතරයි. ඊට කලින් අපි දන්නවා කොතලාවල පනතගෙන ආපු වෙලාවේදී විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ විශ්වවිද්‍යාල ආචාර්යවරු මේගොල්ලෝ පාරට බැස්සා. අරගලයක් කරන්න සිද්ධ වුණ අධ්‍යාපන විකිණීමට එරෙහිව. ඊට පස්සේ විශේෂම දේ තමයි පරිසර වේදීන් වගේ මේ ආණ්ඩුව පත් වෙච්ච පළවෙනි වෙලාවෙම පරිසර වේදීන්ට සිද්ධ වුණා මේ වනාන්තර පද්ධතිය විනාශ කිරීමට එරෙහිව පාරට බහින්න සෞභාග්‍යය දැක්මේ තියෙද්දී මේ වනගහනේ 100%කින් වැඩි කරනවා. ඊට පස්සේ ගුරුවරු අවුරුදු 20 ගානක් තිස්සේ ගුරුවරුන්ගේ වැටුප වැඩි නොකිරීම සම්බන්ධයෙන් වෙච්ච අරගලයකට ගුරුවරුන්ට යන්න උනා. පොහොර ප්‍රශ්න නිසා ගොවියන්ට පාරට බහින්න. ඊට පස්සේ ආවා තෙල් පෝලිං, විදුලිය කැපීම්, ඊට පස්සේ ගෑස් පෝලිං, මේ වගේ මිනිස්සු මැරෙන්න පටන් ගත්තා. වැටුප් කිසිම වැඩිවීමක් නැතුව අපි දන්නවා බඩු මිල ඉතාම වේගයෙන් ඉහළ යමින් තියෙනවා. කිසි කෙනෙකුගේ වැටුප රුපියලකින් වැඩි වුණේ නැහැ. ගුරුවරුන්ගේ වැටුප වැඩි වුණේ අවුරුදු 20 ගානකට පස්සේ. ඒකත් දැන් තියෙන තත්ත්වය ගත්තට පස්සේ ප්‍රමාණවත් නැහැ. තෙල් මිල ඉතිහාසයේ වැඩිම මිල වාර්තා කරලා තියෙනවා. උද්දමනයේ ඉතිහාසයේ වැඩිම උද්දමනය වාර්තා කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ හේතු තමයි මේ ගෝල් ෆේස් දක්වා අරලියගහ මන්දිරය දක්වා පාර්ලිමේන්තුව දක්වා මේ අරගලේ එන්න හේතු වෙච්ච මූලික කාරණා.
ඒ කාරණාවලට ජනතාව වෘත්තීය සමිති දේශපාලන ක්‍රියාකාරකීන් බහුජන සංවිධාන තනි තනි පුද්ගලයන් කරපු අරගලයක පොදු ප්‍රතිඵලයක් තමයි අද තියෙන තත්ත්වයට මේ රටපත් වීම කියන්නේ. එතකොට ලයිර් වීරසේකර මහත්මයා ඔබ සඳහන් කරන ආකාරයට මේ ජනතා අරගලය පටන් ගන්නේ එදා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපතිවරයා වීමත් සමග. නමුත් එදා ජනතාව තුළ යම්කිසි පිබිදීමක් තිබ්බා නේද? එදා ගිරාඳුරු කෝට්ටේ හද්ද පිටිසර ගම්මානවල පවා ජනතාව තරුණ තරුණිය පාර්ට ඇවිල්ලා චිත්‍ර අඳිනවා. පුරන් කුමරු ටික අස්වද්දනවා. මෙතනින් අරගලය පටන් ගත්ත කියලා අපිට කියන්න පුළුවන්ද? ඔව් ඒක තමයි අපි ඒ කියන්නේ ඒක හොඳම කතාව මම කියන්නේ දැන් ජනතාවගේ තිබුණු පීඩාව ඉල්ලීම ඊට පස්සේ කලින් ආණ්ඩුවට තිබුණු විරෝධය මේ ඔක්කොම ගෝඨාභය රාජපක්ෂලා පාවිච්චි කරා. ඒ මතවාදය හදන්න ඔවුන්ට තිබුණු මාධ්‍ය බලය, ඔවුන්ට තිබුණු මුදල් බලය, ඊට පස්සේ විවිධ එහෙම තිබුණු ඒවා ඔක්කොම පාවිච්චි කරලා තමයි බලයට ආවේ. හැබැයි අපි දන්නවා දැන් අවුරුදු 2ක් යන්නත් කලින්, අවුරුදු 5ක දුර කාලයෙන් අවුරුදු 2ක් යන්නත් කලින් ඒ බලාපොරොත්තු ඉෂ්ට කිරීමට අසමත් කියන එක දැන් ඔප්පු වෙලා තියෙනවා. ඒතොර ඒ ඔප්පුවීමත් එක්ක තමයි ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුවට මේ විරෝධය පැන නගලා තියෙන්නේ. එතකොට මේ අරගලය ක්‍රියාත්මක කරන්නේ පැහැදිලිවම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයා ඇතුළු 225 ඉවත් කරන්න නෙමෙයිද? නෑ හරිය පැහැදිලිනේ. දැන් ඒ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ ඇතුළු මං කිව්වේ එකයි. කලින් ආණ්ඩුවත් මේවට වග කියන්න ඕන. දැන් ඩොලර් ප්‍රශ්නේ, ණය ප්‍රශ්නේ මේවා ගත්තට පස්සේ මේ අර්බුදයට ඒ කියන්නේ රට මෙහෙම උඩට ගියා නෙවෙයිනේ. මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව කාලෙත් ඊට පස්සේ නැවත රනිල් මෛත්‍රීගේ ආණ්ඩුව කාලේ ඊට පස්සේ දැන් ගෝඨාභය රාජපක්ෂලගේ ආණ්ඩුව කාලේ රට මෙහෙම උඩට ගියා නෙවෙයි. රට උඩට ගියා කියන්නේ මිනිස්සුන්ගේ ජීවිත මෙහෙම උඩට ගියා නෙවෙයි. මිනිස්සුන්ගේ ජීවිත පහළට ගියේ. ඒතකොට ඒ සියලු දෙනා වග කියන්න ඕනේ. හැබැයි දැන් තියෙන තත්ත්වෙට දැන් ඉන්න ආණ්ඩුවට තියෙනවා විශේෂ වගකීමක්. මොකද කලින් ආණ්ඩුව කරපු වැරදි නොකරනවා කියලා නම් ආවේ ඒකට යම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම සම්බන්ධ වගකීම තියෙන දැන් පවතින ආණ්ඩුවට. හැබැයි හොඳම උදාහරණය තමයි මහ බැංකු බැඳුම් කර වංචාව අල්ලනවා කියලා ආපු අය දැන් එක මේස පුටුවල වාඩි වෙලා කනවා බොනවා. පාස්කු ප්‍රහාරයේ වකීවිත්තු අල්ලනවා කියලා ආපු අය ඒවයේ වැරදිකාරයෝ ඒ වගේ චූදිතයන්ව නීතිපතිවරයා චෝදනා ඉල්ලාස් කරගෙන ඔවුන් නිදහස්වල එළියට එනවා. එතකොට අපි අහන්නේ නිශ්චිතවම එතකොට ගෝඨාභය රාජපක්ෂ මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව මේකට අසමත් සහ දැන් ඊයේ ඔප්පුණා හොඳටම අපි කාලයක් තිස්සේ ගිහින් මේ පාර්ලිමේන්තුව කියන ව්‍යුහය තවදුරටත් මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳන්න අසමත් එකක් කියලා. ඊයේ ඔප්පුණා අයින් වෙච්ච නියෝජ්‍ය කතානායක නැවත වැඩි ඡන්දයෙන් නියෝජ්‍ය කතානායක වෙනවා. ඒ කියන්නේ ජනතා රටේ සමස්ත ජනතාව කියන්නේ ගාලු මුදුර විතරක් නෙවෙයි. ගාලු මුදුර දැන් කඳවුරුලාගෙන ඉන්නවා. මහනුවර, ගාල්ල, බදුල්ල, කුරුණෑගල මේ වගේ ලංකාවේ 4 දිබ්බාගේ. දැන් අද හර්තාල් එකට ලංකාවේ බරපතල විදිහට කඩවල් වහලා වෘත්තීය සමිති වැඩ වර්ජනය කරමින් දැන් ගුරුවරු වැඩ වර්ජනය කරා 25 වෙනිදා 28 වෙනිදා වෘත්තීය සමිති ව්‍යාපාරයේ සංකේත මේ වැඩ වර්ජනයක් ක්‍රියාත්මක කරා. දැන් අද ආපහු නැවත 6 වෙනිදා වෙද්දි වැඩ වර්ජනයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් කවුද ගෝඨාභය රාජපක්ෂලා ඉන්නවට කැමති? කවුරුත් කැමති නැතුව තියෙද්දි නැවත මේ ඉන්නවා කියන එක ප්‍රශ්නයක්. ඒ නිසා තමයි අපි කියන්නේ මේගොල්ලෝ යන්න ඕන සහ මේ පාර්ලිමේන්තුව ජනතාවගේ විරෝධය නියෝජනය කිරීමට අසමත් වුණා. ඒ නිසා මේ පාර්ලිමේන්තුව වැඩකුත් නැහැ. මේ 225 එපා කියන එක ඇඟවුම තියෙන්නේ මිනිස්සුන්ගේ බඩු මිල අඩු කරන එක ගැන කතා කරාද? තෙල් මිල අඩු වීම ගැන ওই පාර්ලිමේන්තුවේ පහුගිය පාර්ලිමේන්තු සැසිවාරය එකකවත් කතා කරාද? විදුලි බිල වැඩි කරන්න කතා කරන විදුලි බිල වැඩි කරන්න කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හම්බෙද්දී පාර්ලිමේන්තුවේ කවුද ඒ ගැන කතා කරේ? මිනිස්සු මැරෙන එක ගැන විහිළු කරා ওই පාර්ලිමේන්තුවේ. රෙගියුලේටර් ගෑස් එක පුපුරලා මැරෙද්දි කිව්වා රෙගියුලේටරේ බාල එකක් ගෙනල්ලා වෙන්න. ඉතින් මිනිස්සුන්ගේ ජීවිත විහිළුවට ලක් කරපු පාර්ලිමේන්තුවට විධායක ඇසුමත් ව්‍යවස්ථාදායක ඇසුමත් ඒ නිසා තමයි මිනිස්සු කියන්නේ මේ 225 එපා කියලා. ඒකට උත්තරේ තියෙන්නේ මේකෙන් පිට මිනිස්සුන්ගේ බලයක් හදන එක කියලා තමයි අපි මිනිස්සුන්ට මේ වෙද්දි මතු කරමින් ඉන්න කාරණේ බවට පත් වෙලා තියෙන්නේ. මේකෙන් පිට මිනිස්සුන්ගේ බලයක් සෑදීම. ඇත්තටම කියන තරමටම නිර්පාක්ෂිකයිද මේ කාරණේ? අරගලේ දේශපාලනික නැද්ද? නෑ අරගලේ නිර්පාක්ෂිකයකට වඩා මෙතන ඉන්නවා දේශපාලන ක්‍රියාකාරිකයන් ඉන්නවා. ඊට පස්සේ විවිධ සිවිල් සංවිධානවල අයින්. දේශපාලන ක්‍රියාකාරිකයන් කියලා අදහස් කරේ? නෑ දේශපාලන පක්ෂවලට සම්බන්ධ ක්‍රියාකාරිකින් වැඩ කරනවා. හැබැයි ඔවුන් කවුරුවත් Tamanගේ දේශපාලන පක්ෂයේ නම ගහගෙන නියෝජනය කරමින් නෙවෙයි මේ අරගල භූමියේ ඉන්නේ. සාමාන්‍ය ජනතාව නියෝජනය කරමින් මම සාමාන්‍ය පුරවැසියෙක් මේ අරගලේ. මම නියෝජනය කරන සංවිධානයක් තියෙනවා වෙනසක තාරුන්නේ. අපේ සංවිධානයේ ඉන්න සියලුම සහෝදර සහෝදරියන් මේකට සම්බන්ධ වෙන්නේ අපි මේ අරගලේ සාමාන්‍ය රටේ ඉන්න මිනිස්සු විදියට. අපි අරගලේ නියෝජනය කරන්නේ. ඒතකොට දේශපාලන ක්‍රියාකාරිකයන් ඉදිරියේ ඉන්න අයත් එහෙම තමයි. මේ අරගලේ ඉන්නවා ඒ විදිහේ විශාල පරාසයක අය. වෛද්‍යවරු, ඉංජිනේරුවෝ, කලාකරුවෝ, නීතිඥවරු, ඊට පස්සේ සාමාන්‍ය රැකියා කරන අය, එදා දවසේ කුලී වැඩක් කරන අය. මේ සියලු දෙනාගෙන් සමන්විතව තමයි මේ අරගලේ යන්නේ. ඒ නිසා අතර මේක නිර්පාක්ෂිකයකට වඩා මේක බහුපාක්ෂික අරගලයක්. මේ සියලු දෙනා සම්බන්ධ වෙච්ච අරගලයක්. අරගලේ සටන් පාඩේ දේශපාලනිකයි. ඒක මම කියන්නේ කාටවත් විවාදයක් නෑ. ගෝඨාභය රාජපක්ෂ පත් උනේ දේශපාලන චරිතයක්. ඔහු ඡන්දෙන් පත් උනේ. දැන් ඔහුට කියනවා
අයින් වෙන්න කියලා. ඉතින් එතන තියෙනවා දේශපාලනය. මිනිස්සුගේ දේශපාලනය. ඒක කාගවත් පක්ෂයක බලව්‍යාපෘතියකට සම්බන්ධ වෙන එකක් හරි මැතිවරණයකින් කෙලවර වෙන එකක් හරි එහෙම එකක් නෙවෙයි. මේක ජනතාවගේ සරණ පාටේ. දැන් ජනතාව අපි කියන්නේ දැන් ජනතාව දේශපාලනය කරන්න පටන් ගන්නවා. මිත්‍ර කාලේ ජනතාව දේශපාලනය කරේ නැහැ. ඡන්දෙ දීලා කතිර ගහලා ඇවිල්ලා කතිර ඡන්ද වැඩිපුර ගත්ත මිනිහා පිස්සු කෙල්ලන හැටි අපි බලාගෙන හිටියන්ද. දැන් මිනිස්සු දේශපාලනේ පටන් ගෙන තියෙනවා. දේශපාලනේ කරන්න පටන් ගෙන තියෙනවා. තනි මනුස්සයා සටන් පාඩ ලියාගෙන ගෝල් ෆේස් එකට නුවරට ගාල්ලට බදුල්ලට මේ කුරුණෑගලට මේ හැමතැනටම එනවා. පාර්ලිමේන්තු වටරවුමට ඊයේ වෙද්දි ඊයේ රාත්‍රියේ ඒ පැත්තේ ගියාය දන්නවා කොච්චර සාමාන්‍ය මිනිස්සු විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ විතරක් නෙවෙයි කොච්චර සාමාන්‍ය මිනිස්සු ප්‍රමාණයක් එතෙන්ට ඇවිල්ලා හිටියද කියලා. ඒ නිසා මේක ජනතාවගේ අරගලයක්. ජනතාව දේශපාලනය කරන්න පටන් ගෙන තියෙන එක ගැන මම හිතනවා මේ අරගලේ ජයග්‍රහණයක්. ඇත්තටම රටේ ජනතාව එදා මහපාරට එන්නේ ඉන්ධන පෝලින් ටික දැකලා තෙල් පෝලින් ටික දැකලා ගෑස් ප්‍රශ්න ටිකත් එක්ක ආර්ථික ප්‍රශ්නට විසඳුමක් හොයන්නට තමයි එදා මහ ජනතාව පාරට එන්නේ. එහෙම ආව ගමන අද යම්තාක් දුරට දේශපාලනීකරණය වෙලා තියෙනවා. මේ අරගලේ අපි අන්තිමට හොයන උත්තරය ඒක දේශපාලනික උත්තරයක්ද? ඔව් හරිය පැහැදිලිනේ. කියන්නේ දැන් තෙල් ප්‍රශ්නය දේශපාලන ප්‍රශ්නයක් තමයි. ඒ කියන්නේ මිනිස්සුන්ට තෙල් නැති වෙන්නේ ඇයි? ලංකාවේ විදේශ සංචිත හිග වෙලා දැන් තෙල් ගේන්න ඊට පස්සේ ගෑස් ගේන්න මුදල් නැහැ. ඩොලර් නැහැ. ඩොලර් නැති උනේ ඇයි? ඩොලර් නැති උනේ මිනිස්සුන්ට මේ එදිනෙදා අවශ්‍ය වෙන භාණ්ඩ ගෙන්න ගිහිල්ලා නෙවෙයි. පහුගිය අවුරුදු ගාණක් තිස්සේ මේ රටේ දේශපාලඥයෝ පාලකයෝ ආණ්ඩු ගත්ත ණය වාරික ගෙවන්න ගිහිල්ලා තමයි මේ රටේ විදේශ සංචිතය. කියන්නේ මේ රටේ විදේශගත ශ්‍රමිකයෝ තේ කර්මාන්තේ වැඩ කරන අය, ඇඟලුම් කර්මාන්තේ වැඩ කරන අය අපේ රටට හොයලා දීපු විදේශ සංචිත සම්පූර්ණයෙන්ම විනාශ කරලා දැම්මේ මේ පාලකයෝ. ඉතින් ඒක දේශපාලන ප්‍රශ්නයක්. ඔවුන්ගේ දේශපාලන තීන්දුව අනුව තමයි රුපියල ආව ප්‍රමාණය වෙන්න ඇරි දේශපාලන තීන්දුවක් ඒක. ඒතකොට ඩොලර් එක ඉහළ ගියේ ඒවා දේශපාලන තීන්දුව තීරණින්ද වෙච්ච ඒවා. ඒ නිසා හරිම පැහැදිලි මෙතන ජනතාවගේ ඉල්ලීම තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂලාට යන්න, මහින්ද රාජපක්ෂලා යන්න, ආණ්ඩුව යන්න, ජනතාවගෙන් ගත්ත සල්ලි ආපහු දෙන්න. ඒතකොට ඒක තමයි ජනතාවගේ දේශපාලනය. අරගොල්ලන්ගේ දේශපාලනේ ඩොලර් ටික හොරගම් කරන එක. දැන් ලංකාවේ ඩොලර් විතර නෙවෙයි රුපියල් නැහැනේ. රුපියල් හිගෙහින්ද තමයි කෝටි ගණන් සල්ලි මහ බැංකුව අච්චු ගන්න. ඒකල මහ බැංකුව අධිපතිවරයා කියනවා සල්ලි අච්චු ගහුවට උද්දමනේ වැඩි වෙන්නේ නැලු. ආර්ථික විද්‍යාව ගැන දැනගන්න ඕනෙත් නැහැ. උද්දමනේ වැඩි වෙන්නේ සල්ලි අච්චු ගහම උද්දමනේ වැඩි වෙනවා කියන ආර්ථික විද්‍යාව දැනගන්න ඕනෙත්. එහෙම තත්ත්වයක් ඇතුලේ මේ අරගලේ හරිම දේශපාලන අරගලයක්. මේකේ තමන් පත් කරපු පාලකයාව ඉවත් කරන්න කියලා ජනතාව කියනවා. ඒකල ජනතාව කියනවා අපිට ඕන පාලනයට සම්බන්ධ වෙන්න. ඉතින් ඒක දේශපාලනය තමයි. ඔබ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ හිටපු කැඳවුම් කර අපි මේ කතාව ඔබ පිටින් අන්තරේ දකින විදිහට අපි ඒ විදිහට අපි සාකච්ඡා වරගෙන යනවා. එතකොට මේ අරගලයට එදා අරගලේ ක්‍රියාත්මක වෙච්ච දවසේ ඉඳන් විවිධ පාර්ශව සම්බන්ධ වෙනවා. අන්තරේ ඊයේ ප්‍රබල විදිහට සම්බන්ධ වෙනවා. ඔබ දකින විදිහට අන්තරේ මේ අරගලයට සම්බන්ධ වෙන්නේ ඇයි? දේශපාලන කරබුලක් නිසාද නැත්නම් අධ්‍යාපනික ප්‍රශ්නයක් නිසාද? ඇයි ඕන අරගලයට එන්නේ? ඔව් මේ අන්තරේ පටන් ගන්න 1978 ජේ.ආර්. ජයවර්ධනලාගේ ආණ්ඩුව එවකට ජනතාවට සහනයක් විදිහට දීපු හාල් පොත කප්පාදු කරා. විශ්වවිද්‍යාලවල සිස් සංගම් වලට අනෙකුත් සංවිධානයක වැඩ කිරීම තහනම් කරමින් නීතියක් ගෙනා. ඒකට ප්‍රධාන ප්‍රශ්න ඔය මූලික කරගෙන තමයි අන්තරේ බිහි වෙන්නේ. එතකොට හාල් පොත කප්පාදු කිරීම කියන ජනතාවගේ ප්‍රශ්නය. ඉතින් අන්තරේ පටන් ගැනීමම තියෙන්නේ මේ රටේ සාමාන්‍ය ජනතාවගේ ප්‍රශ්නයකට අදාළව තමයි අන්තරේ ආරම්භ වීම තියෙන්නේ. මොකද විශ්වවිද්‍යාලින් අපි ඉගෙන ගන්න උසස් අධ්‍යාපනය ලබන සියලු දෙනා ඉගෙන ගන්න මේ රටේ ජනතාවගේ බදු මුදල්. ඒ නිසා අපිට අයිතියක් තියෙනවා මේ රටේ ජනතාවට යම් අනතුරක් වෙන ජනතාවගේ අයිතිවාසිකම් උල්ලංඝනය වෙන ඕන තැනකදී කොන්දේසි විරෝධිතව ඒකත් එක්ක හිට ගන්න අපිට අයිතියක් තියෙනවා. මං හිතන්නේ ශිෂ්‍ය ව්‍යාපාරයේ පහුගිය අවුරුදු ගාණක් තිස්සේ ඒ වගකීම තමයි ඉෂ්ට කරේ. මෙතනක් තියෙනවා පහුගිය අවුරුදු ගාණක් අපි ගත්තොත් එහෙම ශිෂ්‍ය ව්‍යාපාරිකව අධ්‍යාපනයට 100%ක් වෙන් කරන්න. මේ හැම දේශපාලඥයෙක්ම තමන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශවල ඒක සඳහන් කරා. සමහරව හිතුවා ඒක ප්‍රතිපත්ති ප්‍රකාශවලට දැම්මට පස්සේ දැන් හරි කියලා කිව්වා. හැබැයි ශිෂ්‍ය ව්‍යාපාරිකව මේක එහෙම හරියන්නේ නැහැ. මේගොල්ලෝ කරන්නේ නැහැ. මේ තියෙන ආර්ථික ක්‍රමෙත් එක මේක කරන්නේ නැහැ කියලා ශිෂ්‍ය ව්‍යාපාරේ දිගටම සටන් කරා. ඒ කාලේ ශිෂ්‍ය ව්‍යාපාරයට මේ ආණ්ඩුව හදන්න මැදිහත් වෙච්ච අය බැන්නා. අවලාද නැගුවා. මඩ ගැහුවා. නමුත් අද ඔප්පු වෙලා තියෙනවා ශිෂ්‍ය ව්‍යාපාරය එදා කියපු ඒවා ඔක්කොම හරි කියලා. ඒ නිසා අධ්‍යාපනයට 100%ක් වෙන් නොවීම, සෞඛ්‍යයට ප්‍රතිපාදන වෙන්න නොකිරීම, කප්පාදු කිරීම කියන ශිෂ්‍ය ව්‍යාපාරේ සටන් කරපු සටන් පාඩත් මේ අරගලය ඇතුලේ තියෙනවා. ඉතින් ජනතාවට පහුගිය කොරෝනා කාලේදී ඉස්පිරිතාලවල බෙහෙත් නැතුව මැරෙන්න උනේ මේ ආණ්ඩුගත තීරණින්ද. අද බෙහෙත් නැතුව තව ටික දවසකින් බෙහෙත් ඉස්පිරිතාලවල නැතුව රෝගීන් මැරෙන්න පටන් ගත්තට පස්සේ ඒ ප්‍රතිපාදන වෙන් කිරීම සම්බන්ධයෙන් තියෙන සටන් පාඩේ ඇත්ත නැත්ත එලිදරව් වෙනවා. ඒ නිසා මම හිතනවා ශිෂ්‍ය ව්‍යාපාරේ මේ කරන්නේ තමන්ගේ වගකීම. ඒක කියන්නේ අමුතු කැපකිරීමකට වඩා තමන්ගේ වගකීම. මම හිතනවා ශිෂ්‍ය ව්‍යාපාරයේ වගකීම ඉතා නිවැරදිව
හොඳින් අවබෝධ කරගෙන තියෙනවා. ඒ නිසා ඒ කටයුත්ත උන් නියැලෙනවා. ඔවුන් දේශපාලනිකයිද? සරලව හෙව්වොත් අන්තරේ දේශපාලනිකයිද? පැහැදිලිවම දේශපාලනිකයි. අන්තරේ මං කිව්වත් වගේ ශිෂ්‍ය ව්‍යාපාරය ගත්තට පස්සේ දැන් අපි හිතමු එහෙම රටේ ජනාධිපතිවරයා පත් වෙනවා ඡන්දකින්. දේශපාලන වැඩක් නේක. එතකොට ඒ ජනාධිපතිවරයා අගමැතිවරයා ආණ්ඩුව ඇතුළු දේශපාලඥයෝ අධ්‍යාපනය විකුණන්න තීරණ ගන්නවා. සෞඛ්‍ය විකුණන්න තීරණ ගන්නවා. ඊට පස්සේ ජනතාවගේ අයිතීන් කප්පාදු කරන්න තීරණ ගන්නවා. ඒවා දේශපාලන තීන්දුව. කැබිනට් මණ්ඩලයේ පාර්ලිමේන්තුවේ මේවා හැමතැනම ගන්න තීරණ දේශපාලන තීන්දුව. ඉතින් ශිෂ්‍ය ව්‍යාපාරය කරන්නේ අධ්‍යාපනය විකිණීමට අපි විරුද්ධයි. ජනතාවගේ අයිතියක් අධ්‍යාපනය ඒක තියෙන්න ඕන සෞඛ්‍ය ජනතාවගේ අයිතියක් කියලා ඒකට විරුද්ධව සරණ කරනවා. ඒතකොට ජනතාවගේ දේශපාලනය. කියන්නේ හැමදාම ශිෂ්‍ය ව්‍යාපාරෙ හිටියේ ශිෂ්‍ය ව්‍යාපාර න්‍යාය පත්‍රය තිබුණේ ජනතාව එක්ක හිට ගන්න දේශපාලනය. කවුරුන් හෝ දේශපාලන පක්ෂයක් අන්තරේ පාලනය කරනවද? නෑ ඒක හරිම පැහැදිලි. දේශපාලන පක්ෂයකට අන්තරේ පාලනය කරන්න බෑ. ඒ අන්තරේ කියන්නේ මහා විශ්වවිද්‍යාලවල මහා සිත් සංගම වල එකතුවක්. ඒතකොට එතන ඉන්නවා විවිධ දේශපාලන මතවාද තියෙන විශාල පිරිසක් ඉන්නවා. දැන් අද දියතර ගිහිල්ලා බැලුවොත් එහෙම එතන ඉන්නේ එක පක්ෂයකයි. එතන ඉන්නවා ලංකාවේ මේ පහුගිය කාලේ ගෝඨාභය රාජපක්ෂට ඡන්ද දීපුව ඇත්ත එතන ඉන්නවා. ඒතකොට අන්තරේ නියෝජනය කරන අන්තරේ ඉතිහාසයක් තිස්සේ ශිෂ්‍ය ව්‍යාපාරයේ කිසිම වෙලාවක කිසිම දේශපාලඥයෙක් හදන්න දේශපාලනයට බලය දෙන්න උදව් කරලා නැහැ. හැමදාම හිටියේ ජනතාවගේ පැත්තේ. අන්තරේ කරන්නේ ජනතාවත් එක්ක දේශපාලන. ඒතර කොයිම වෙලාවකත් අන්තරේ මේ ආණ්ඩුවත් එක්ක දුවන්නේ නැද්ද? ආණ්ඩුව ගන්න තීරණ වලට විරුද්ධවමද අන්තරේ දුවන්නේ? නෑ විරුද්ධ වෙන්නේ මේ ආණ්ඩු ගන්න තීරණ ජනතාවට අහිත කරින්ද. ඒ කියන්නේ ඒක වෙන්නේ දැන් මේ පවතින ආර්ථිකයක් තියෙනවා අපි සාමාන්‍ය කියන්නේ මේකට ධනවාදී, ධනේශ්වර, නව ලිබරල් කියලා. ඒතර මේක ඇවිල්ලා මේක 77 විවෘත ආර්ථිකය ගෙනාවට පස්සේ ඒ කියන්නේ කෙලින්ම ඒකට කතාවටම කියන්නේ බල්ලෝ මරලා හරි සල්ලි හම්බ කරන මිනිහා තමයි මේ සිස්ටම් එකේ දියුණු වෙන්නේ. උඩට යන්නේ. ඒතර ලාභය තමයි මේකේ තියෙන මූලික එක. ඒතර මේ ආණ්ඩු කරන කිසි එකක් කරන්නේ අපේ හොඳට නෙවෙයි. අපි දන්නවා දැන් ඇයි පහුගිය කාලේ මේ අධිවේගී මාර්ග හැදුවේ? අපි අධිවේගී මාර්ග හදන්න විරුද්ධද? නෑ අපි කියන්නේ අධිවේගී මාර්ග හදන්න ඕන හොඳයි. හැබැයි පහුගිය කාලේ මිනිස්සුන්ට ඊට වඩා අත්‍යවශ්‍ය දේවල් ගෙන්නන්න මුදල් නැතුව තියෙද්දි අත්‍යවශ්‍ය දේවල් කරගන්න බැරුව ඉද්දි ඇයි හයිවේ වලට මුදල් වෙන් කරේ? ඒක හරිම පැහැදිලි. ඒ හයිවේ හදන්නේ නිකන් නෙවෙයි. ඒගොල්ලන්ගේ වෙළඳ අරමුණු ඉෂ්ට කරගන්න. ඒගොල්ලන්ගේ නිෂ්පාදනය කරන භාණ්ඩ හැමයා ගෙනියන්න. ඒකෙන් ජනතාවට සිතක් වෙන්නේ නැහැ. අවසානයේදී වෙන්නේ ඉන්දියාවේ හරි චීනයේ හරි ඇමරිකාවේ හරි ආර්ථික න්‍යායට අනුව ඒගොල්ලන්ගේ ආර්ථික වැඩපිළිවෙලට අනුව තමයි මේ හයිවේ ටික හැදෙන්නේ. මේ දුම්රිය මාර්ග ටික හැදෙන්නේ. මේ යටිතල පහසුකම් දියුණු වෙන්නේ ජනතාව. අපි දන්නවා කොළඹ ඇතුළට ගියොත් එහෙම කොළඹ දිස්ත්‍රික්කයේ ඇතුළ වලට ගියොත් එහෙම කොච්චර වැසිකිලි නැති වතු තියෙනවද? දැන් ලංකාවට වැඩිම විදේශ විනිමය ගේන එක මේ ශේෂ්ඨයක් තමයි මේ තේ කර්මාන්තය. තේ කර්මාන්තේ මිනිස්සු තාම ඉන්නේ ලයින් වල. ඇඩ්‍රස් එකක් නැහැ උන්ට. වතු අධිකාරියට තමයි ලියුම් එන්නේ. ඒ ලියුම් දෙනවද නැද්ද කියලා තීරණය කරන්නේ වතු අධිකාරිය. වහල්ලු විදියට තාම ජීවත් වෙන්නේ. ඉතින් එතකොට හිතලා බලන්න මේ කොළඹවට වතු වල තියෙන තත්ත්වෙත් ඕක තමයි. එහෙනම් ජනතාව ඉන්නේ බරපතල පීඩාවක. ජනතාවට මේකෙන් උත්තර හම්බෙච්ච නැති හින්දා ජනතාවට සිද්ධ වෙලා තියෙන දැන් පාරට බයි. ජනතාවට ප්‍රශ්න වලට පිළිතුරු හම්බුනේ නැති නිසා ජනතාව පාරට බැස්සා. අරගලයේ කොයිබටද කොතනින්ද මේ අරගලය ක්‍රියාත්මක වෙන්නේ සහ කොතනටද මේ අරගලය අපි අරගෙන යන්නේ? කතා කරමු විරාමයෙන් අනතුරුව. ඔබනවතත් ටෝක් 24 වැඩසටහන සමගින් අද විශේෂ දවසක හර්තාලය ක්‍රියාත්මක වෙන දවසක ජනතා අරගල නිර්මාණය වෙලා තියෙන දවසකයි තමයි අපි මේ ටෝක් 24 වැඩසටහන අද අරගෙන යන්නේ. මම කැමති ඊළඟට යොමු වෙන්න රටේ ජනතාව බොහොමයක් ප්‍රකාශයටපත් කරන කාරණයක් තමයි අන්තරේ පාරට එද්දී භීෂණයත් එක්ක තමයි පාරට එන්නේ කියලා. අපි දැක්ක ඊයේ දවසේදීත් ජල ප්‍රහාර එල්ල කරනවා, කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කරනවා. තත්වය ටිකක් පටන් ගත්ත ආකාරයට වඩා තත්වය ටිකක් දරුණු වෙනවා. මම හිතන්නේ මේ තිබ්බ උද්ඝෝෂණ මාලාවන් වල උච්චතම අවස්ථාවකට ඊයේ මධ්‍යම රාත්‍රියේදී අරගලකරුව සහ රටේ ජනතාව වෙනවා. ගැටලු ඇති බව මටද වැටහි හොඳයි නිසි උද්ඝෝෂණේ. ඒත් විසඳුම මෙහෙම පතුරන එකද පාරේ භීෂණේ. ඔව් මෙහෙමයි මං හිතන්නේ දැන් අපි උදාහරණයක් ගත්තොත් ගෝල්ෆේස් අරගලය දැන් මාසෙකට කිට්ටු වෙන්නේ නෝ. ඒ ගෝල්ෆේස් අරගලයේ තුල අරගලකරුවන් ඉද්දී කිසිම තැනක කිසිම ප්‍රචණ්ඩ ක්‍රියාවක් සිදු වුණේ නැහැ. ඔවුන් සටන් පාට කියමින් ආණ්ඩුවට විරෝධය පළ කරමින් ගීතවලින් විරෝධය පළ කරමින් තමන්ගේ අදහස් බොහොම සාමකාමී විදිහට ප්‍රකාශ කරමින් හිටියා. නමුත් අපි දැක්කා ඊයේ වෙද්දී කියන්නේ පාර්ලිමේන්තුව කියන එකේ ඉන්න නියෝජිතයන් ජනතා නියෝජිතයින් කියලා කිව්වට ඒ පාර්ලිමේන්තුව ජනතාව නියෝජනය කරන්නේ නැහැ කියලා හරිම පැහැදිලිව පෙවුණා. දැන් මේගොල්ලෝ මෙච්චර රටේ ලොකු දැවැන්ත විරෝධතා රැල්ලක් නිර්මාණය වෙලා තියෙද්දි මේගොල්ලෝ ඒවා ගණන් නොගෙන ඉන්න එකකින් වෙන්නේ ජනතාව ඊළඟ ක්‍රියාමාර්ගයට යන එක.
දැන් ඊයේ දවසේදී අපි දන්නවා ඊයේ උද්ඝෝෂණයට කඩුවෙල උසාවියෙන් අධිකරණ නියෝගයක් ගන්න ගියා. ඊයේ සහ අද දවසේදී උද්ඝෝෂණ කරන එක කරන්න දෙන්න එපා කියලා. ඒ නියෝගය දෙන එක ප්‍රතික්ෂේප කරා කඩුවෙල අධිකරණය. හැබැයි පොලිසිය මොකද කරේ? පොලිසිය නිකන් කරන්නේ නැහැ නේ. පොලිසිය ඉන්න මේ මහත්තුරුන්ට හිතිලා ගිහිල්ලා පාරවල් වහන්නේ නැහැ. ඊයේ දවසේදී අපි දැක්ක පෙරේදා ඉඳලා මේ තියෙන ප්‍රධාන මාර්ගයට හානි කරමින් යකඩ බටගෙනලා සම්පූර්ණ පාරවල් අවහිර කරලා. සම්පූර්ණයෙන්ම පාරවල් අවහිර කරලා. එතකොට හිතලා බලන්නකෝ. එතකොට දැන් ඒ භීෂණේ පතුරන්නේ මේ උද්ඝෝෂණය කරන අයද? අපි කියන්නේ දැන් අපිට අයි පාර්ලිමේන්තු ප්‍රවේශිකාවට යන්න බැරි. අපි අහන්නේ ඒක. ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහට අපිට යන්න බැරියයි. අපි පත් කරපු ජනාධිපති නම් ඉන්නේ. අපි පත් කරපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නම් ඉන්නේ. ඒගොල්ලන්ගේ වාහනේට තෙල් ගහන එකේ ඉඳලා දුරකථන බිල ගෙවන එකේ ඉඳලා කෑම්බීම් වලට ඉඳලා අපේ බදු සල්ලි නම් වෙන් කරන්නේ. ඇයි අපිට පාර්ලිමේන්තු ප්‍රවේශිකාවට ගිහලා අපේ විරෝධය පළ කරන්න දෙන්නේ නැත්තේ? එතකොට අපි ඒගොල්ලෝ දාන බැරියර් එකේට පස්සට වෙලා අපි ඉන්න ඕනද? දැන් රඹුක්කන තරුණයෙක්ට වෙඩි තිබ්බේ මොන හේතුවකටද? ඒක දැන් මිනිමරුමක් කියලා තීරණය කරලා අධිකරණ ක්‍රියාමාර්ගයක් දැන් යමින් තියෙනවා. ඒතොර ඒ තරුණයාට වෙඩි තියන්නේ ඒ තරුණයා ප්‍රකෝපකාරී විදිහට හැසිරුන්නේ නැහැ. ඒක ආණ්ඩුවම නිර්මාණය කරලා වෙඩි තියෙන තැනට පත් කරනවා ඒක. ඒ නිසා ඇත්තටම මෙතන ප්‍රකෝප වෙන්නේ දැන් අපි අහන්නේ මේ ඇත්තටම ආණ්ඩුව තමයි මෙතන මිලේච්ච විදිහට හැසිරුනේ. කියන්නේ තෙල් පෝලිං වල මිනිස්සු මැරෙද්දි දැන් 10 දෙනෙක් විතර මැරලා තියෙනවා. ආණ්ඩුව ඒව ගණන් ගත්තේ නැහැ විහිළු. දැන් ඊයේ අපි සම්බන්ධ වෙච්ච රූපවාහිනී වැඩසටහනකදී ආණ්ඩුව පැත්තෙන් ආපු නියෝජිතයා කියනවා තෙල් පෝලිං වල මිනිස්සු මැරුණේ මේ වෙන හේතු හින්දා. අපි අහන්නේ අසනීපයක් තියෙන මිනිහෙකුට දවස් 30 තෙල් පෝලිමක ඉඳ වෙලා තියෙන එක ප්‍රශ්නයක් නෙවෙයිද? ඒ නිසා මේ සමාජයේ ප්‍රචණ්ඩ කරලා තියෙන්නේ සමාජයේ අර්බුදයට යවලා තියෙන මේ පාලකයෝ තමයි සමාජය අස්ථාවර කළේ. ඒ නිසා මේ උද්ඝෝෂණේ මොකද්ද හොඳ නරක හොයන්න යන එක උද්ඝෝෂණයේ සාමකාමී දෙන තියෙන මං කියන්නේ මෙච්චර දවසක් මිනිස්සු හරිම සාමකාමී විදිහට තමයි තමන්ගේ විරෝධය පළ කරමින් හිටියේ. ඒක ගණන් ගත්තා නම් මෙතනින් එහාට උද්ඝෝෂණයක් නැහැ. ජනතාවගේ ප්‍රශ්නවලට උත්තර දුන්නා නම් දැන් අපි දන්නවා ගොවියෝ ගන්නකො. ඒ කියන්නේ ගොවියන්ගේ ප්‍රශ්නෙට උත්තර දෙන්න ওই පාර්ලිමේන්තුව අසමත් වුණානේ. පොහොර ප්‍රශ්නෙට. ගුරුවරුන්ගේ අවුරුදු 20 ගානක ප්‍රශ්නෙට ওই පාර්ලිමේන්තුව අසමත් වුණානේ උත්තර දෙන්න. ශිෂ්‍යයන්ගේ ප්‍රශ්නට උත්තර දෙන්න අසමත් වුණා. ඉතින් එහෙම තියෙද්දිත් ඒ මිනිස්සුම අපි නම් හිතන්නේ නැහැ භාවනා කර ඉදී කියලා. එතකොට දැන් රටේ ජනතාව කොහොමත් පාරට ඇවිල්ලා තියෙන්නේ. ඔබතුමා සඳහන් කරන ආකාරයට වර්තමාන ආණ්ඩුව වැරදි. රටේ ජනතාව කියන්නේත් මේ වර්තමානයේ ක්‍රියාත්මක වෙන ආණ්ඩුව වැරදි කියලා. ඒකම ඔබ සඳහන් කරනවා පහුගිය කාල සීමාවේ ක්‍රියාත්මක වෙච්ච දේශපාලන පන්ති ඔවුනුත් මේ අරාජික තත්ත්වයට වක් කියන්නට ඕනේ කියලා. මට පැහැදිලිවම තැනක් සඳහන් කරන්න පුළුවන්ද? අපේ රටේ දේශපාලනේ කොතනද අපිට වැරදුනේ? අපිට වැරදුනේ අපි අවුරුදු ගාණක් තිස්සේ එකක් තමයි මේ 77න් පස්සේ ආපු විවෘත ආර්ථිකය මේකට වග කියන්න ඕන. මේ ජේ.ආර්. ජයවර්ධනලා ගෙන ආපු විවෘත ආර්ථිකය ඒ විවෘත ආර්ථිකය පවත්වාගෙන යාම සඳහා ගෙන ආපු විධායක ජනාධිපති ක්‍රමේ මේවා බරපතල හේතු මේ අර්බුදේ නිර්මාණය වීම සඳහා. ඒ කියන්නේ 1978 ජේ.ආර්. ජයවර්ධන මහත්තයා හඳුන්වලා දීපු ව්‍යවස්ථාව සහ ආර්ථික ක්‍රමය කියන දෙකම වැරදි. ආර්ථික ක්‍රමය කියන දෙකම ප්‍රශ්නයක්. මොකද ලෝකෙත් ඒක ඔප්පු වෙලා ඉවරයි. කොරෝනා වසංගතය වෙලාදී ඔප්පු වුණා. ඒ කියන්නේ මේ ලෝකෙට බැරි වුණා මෙච්චර තාක්ෂණය දියුණු වෙලා තියෙද්දි ලෝකේ ජනතාව සුවපත් කිරීම සඳහා එක බෙහෙතක් හොයාගන්න බැරි වුණා. ඒ බෙහෙත හම්බ කරන එකක් බවට පත් කරා. ඒ නිසා මේ කියන්නේ පහුගිය කියන්නේ අපිට වැරදිච්ච දන මොකද්ද කියලා නෙවෙයි. ඒතොර මේ ආර්ථිකයකට වගේ කියනවා. මේක මිනිස්සුන්ගේ වැරද්දක් නෙවෙයි. ඒ ආර්ථිකයට අනුව තමයි මිනිස්සුන්ට තනියම හිතන මිනිහෙක් නිර්මාණය කරන අධ්‍යාපන ක්‍රමයක් හැදුවා. ඒ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ තනියම දියුණු වෙන එක ගැන තමයි ඕන තරම් දේවල් කියලා දුන්නේ. පොදු සාමූහික භාවයක් හැදුවේ නැහැ. එතකොට ඔන්න ඔහොම වෙච්ච එකකින් ගිහිල්ලා තමයි එතකොට මිනිස්සුන්ට වැරදුනා නෙවෙයි ඇත්තටම. මේකෙන් පෙන්වන්නේ මේ ආර්ථික ක්‍රමයේ අසමත්. මේක ෆේල්. එතකොට ඊට පස්සේ මේක හරහා විශ්වාසය ඇදුවා තනි මිනිහෙක්ට මේක බේරන්න පුළුවන්. ඒ නිසානේ ජේ.ආර්. ජයවර්ධනලා ප්‍රේමදාසලා මිනිමරද්දී චන්ද්‍රිකා බණ්ඩාරනායක ගෙනාව එයා කාන්තාවක්. ඒ නිසා එයා සාමකාමී මේක කරයි කියලා. ඊට පස්සේ එයා හරියන්නේ නැහැ කියලා යුද්ධය ඉවර කරන්න ඕන කියලා මහින්ද රාජපක්ෂ ගෙනාවා. මහින්ද රාජපක්ෂ අවුරුදු දෙකක් දුර කාලේ ඉඳලා යුද්ධය ඉවර කරපු එක පාවිච්චි කරලා ගිහිල්ලා අන්තිමට ජනතාව බරපතල විදිහේ පීඩාවටපත් වුණාට පස්සේ තුන්වෙනි පාරක් ඡන්දය ඉල්ලන්නේ නැද්දි ඔන්න ජනතාව කිව්වා මෙයා ඒකාධිපති පාලනයකට යනවා. ඒ නිසා හරියන්නේ නැහැ වෙන කවුරුරු ගේන්න ඕන කියලා රනිල් මෛත්‍රී ආණ්ඩුව හැදුවා. යහපාලනය සහ ප්‍රජාතන්ත්‍රවාදී කියලා. ඒක පටන් ගත්තලා ඉඳන් යහපාලනයක් තිබෙන්නේ නැහැ ප්‍රජාතන්ත්‍රවාදී තිබෙන්නේ නැහැ. ඊට පස්සේ තමයි ඡන්දේ කියන්නේ දේශපාලඥයෙක් නොවන කෙනෙක්ව පාරේ මිනිමරලා හරි කමන්නේ වංචා දූෂණ නවත්තන්න පුළුවන් කෙනෙක්ව ජනාධිපති කරමු කියලා ගෙනාවේ තනි මිනිහෙක්. ඒතර අපි කියන්නේ දැන් මේ තනි මිනිස්සු සම්බන්ධ විශ්වාසයේ තියෙන ක්‍රමය සම්පූර්ණයෙන්ම අසමත් වෙලා තියෙන. ඒක ජනතාවට වැරදිච්ච එකක් නෙවෙයි. ජනතාවගේ ඔළුව ජනතාවගේ සිතුම් පැතුම්
එතෙන්ට හදලා ඇත්තටම වැරදි මේ ආර්ථිකය, වැරදි මේ සමාජ ක්‍රමය. එතකොට ලයිරු වීරසේකර මහත්මයා ඔබ 1978 ඉඳන් මේ සම්පූර්ණ පරම්පරාවටම දේශපාලන පන්තියෙන් බයිනවනේ. හොඳ දේශපාලන කොටසක් තිබ්බෙම නැද්ද? ඒ කියන්නේ මැතිවරණයකදී සමහරට ඔබතුමාගේ පෞද්ගලික කාරණයක් වෙන්නට පුළුවන් ඡන්දේ පාවිච්චි කරලා නැද්ද ඔබතුමා? පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ එහෙම කියන්නේ රට ගොඩ ගන්නට පුළුවන් දේශපාලන පන්තිත් අපේ රටේ හිටියද? පාවිච්චි කරලා තියෙනවා. අපි පහුගිය කාලේ දේශපාලන පක්ෂයක් විදිහට අපි මැතිවරණයට ඉදිරිපත් වෙච්ච ජනතාවට කිව්ව පණිවිඩයක් තියෙනවා. අපි කිව්වේ අපිව පාර්ලිමේන්තු යවනවා නම් යවන්න ඕන පාර්ලිමේන්තුවේ ගිහිල්ලා කතා පවත්වන්න නෙවෙයි. අපි ජනතාවට කිව්වා අපිව පාර්ලිමේන්තු යවලා මේවා විසඳයි කියලා බලාපොරොත්තු වෙන්න එපා. අපි ජනතාවට කිව්වේ ජනතාවගේ බලයක් හදන්න. ඒ කියන්නේ දැන් හිතන්න දැන් හොඳම උදාහරණය තමයි ලක්ෂ 69ක් ඡන්ද ගත්ත විධායක ජනාධිපති කෙනෙක්ගේ දුර කාලය අවසන් වීමට පෙර ඒ ජනාධිපතිට ඒ අගමැතිට ඒ ආණ්ඩුවට ගෙදර යන්න කියලා මිනිස්සු කියනවා. අපි අහන්නේ කවුද ඒක නොකියන්නේ? ආණ්ඩුවට කඩේ යන කීප දෙනෙක් ඇරෙන්න සමස්ත රටක් කියනවා මේගොල්ලන්ට ගෙදර යන්න. හැබැයි ඒ ජනතාවගේ ඉල්ලීම ඉෂ්ට කරන්න ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන නැහැ. ජනතාවගේ විරෝධය අරගෙන ඒකට විසඳුම් දෙන්න පාර්ලිමේන්තුවේ ප්‍රතිපාදන නැහැ. පාර්ලිමේන්තුවේ ඉන්න පක්ෂ විපක්ෂ කිසිම දේශපාලඥයෙක් ඒක කරන්නෙත් නැහැ. ඒ හින්දා තමයි අපි කියන්නේ මේ ඡන්ද මේ චරිත ගැන විශ්වාසය තියෙන එක පැත්තක තියලා අපි හදමු පාර්ලිමේන්තුවෙන් එළිය බලයක්. පාර්ලිමේන්තුව තියෙයි. පාර්ලිමේන්තුව හෙට වෙද්දී සුන්නත් දූලි කරලා දාලා ඉවර කරලා විසි කරන්න කියලා නෙමෙයි අපි කියන්නේ. පාර්ලිමේන්තුව තියෙයි. ඔය ඉන්න අය ඡන්දෙ ඉල්ලයි. මිනිස්සු ඡන්දෙ දෙයි ඒගොල්ලන්ට. ඒගොල්ලෝ පාර්ලිමේන්තුවයි. අපි කියන්නේ ඒ පාර්ලිමේන්තුවට බලපෑම් කරන්න පුළුවන් ඒහා සමාන ව්‍යුහයක් එළිය තියෙන්න ඕනේ. ඒ එළිය ව්‍යුහය නියෝජනය කරනවා ගොවියාට නියෝජනය කරනවා ඇත්ත ගොවි නියෝජිතයෙක්. තරුණයා නියෝජනය කරනවා ඇත්ත තරුණයෙක්. කාන්තාව නියෝජනය කරනවා කාන්තාවගේ ප්‍රශ්නේ ඇත්තටම දන්න කෙනෙක්. ශිෂ්‍යෝ නියෝජනය කරනවා. දැන් විශ්වවිද්‍යාලේ ශිෂ්‍යෝ පාසල් ශිෂ්‍යෝ වගේ ගත්තම නියෝජනයක් නැහැ ඒගොල්ලන්ට කොහොමද? අධ්‍යාපන ඇමති කරන්නෙම විශ්වවිද්‍යාලවල ඉන්න ශිෂ්‍යෝ කියන එකට පටහැනි දේවල්. ගුරුවරු කියන ඒවාට පටහැනි දේවල් අධ්‍යාපන ඇමති කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ නියෝජිතයෝ මේ පාර්ලිමේන්තුවේ නැහැ. දැන් ගොවියෝ ගැන මං අහන්නේ ගොවියෝ ගැන කෘෂිකර්ම ඇමති පහුගිය කාලේ කතා කරා. වැඩි ඕනේ නැහැ පරිසර ඇමති වැලිගොඩ දැමීම සම්බන්ධයෙන් තිබුණු බලපත්‍ර අහෝසි කිරීම ගැන පරිසර ඇමති මාධ්‍ය සාකච්ඡා තියලා ඒක සාධාරණීකරණය කරනවා. එයා පරිසරය වෙනුවෙන් පෙනී ඉන්නේ නැහැ. එහෙනම් මේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදයේ මේ නියෝජිත ආයතන ඔක්කොම දැන් කඩා වැටිලා ගරා වැටිලා ඉවරයි. එහෙනම් අපි කියනවා මේකට බලපෑම් කළ හැකි සමාන්තර ව්‍යුහයක් එළිය හදන්න. මහජන කවුන්සලයක් කියන එක ඒ ආකෘතිය අපි යෝජනා කරන්නේ ඔන්න ඕකට. පැහැදිලි තැනකට සාකච්ඡාව අරගෙන එනවා මේ මහජන කවුන්සිලේ. මේක හදමු කියලා ඔබතුමාලා යෝජනා කරන්නේ ඊළඟ ජනාධිපතිවරණයක් හෝ මැතිවරණයක් එනකන්ද නැත්නම් සම්පූර්ණයෙන්මද? නෑ ඊළඟ ජනාධිපතිවරණයක් ඇවිල්ලත් පත් වෙන කෙනා ගැන දැන් අපි විශ්වාසය තියන්නේ කොහොමද? ඊළඟ මහමැතිවරණයකින් පත් වෙන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ගැන විශ්වාසය තියන්නේ කොහොමද? අපිට විශ්වාසය තියන්න පුළුවන් එකම විදිහ තමයි දැන් මෙතන ඉන්නවනේ අරගලේ තරුණ තරුණියෝ. දැන් මේගොල්ලන්ට බැරිද? ඇයි මේගොල්ලෝ දැන් අපි මන් දන්නේ ගෝල් ෆේස් එකේ ඉද්දි අපි නම් රටේ ප්‍රතිපත්ති ගැන ඊට පස්සේ රට කොහොමද ඉස්සරහට යන්න ඕන ආර්ථිකය කොහොමද වෙන්න ඕන මේවා ගැන රෑ එළි වෙනකල් සාකච්ඡා කරනවා. එතනින් තරුණ කණ්ඩායම් ඊටාම දියුණු මට්ටමේ සාකච්ඡා කරනවා. එක එකනාගේ යෝජනා ගෙනලා දාලා මේ යෝජනාවල මෙහෙම තියෙනවා කියලා ඕනතරම් සාකච්ඡා කරනවා. ඉතින් මේ තරුණ තරුණියන්ට නියෝජනයක් නැහැ. ඒතකොට අපි කියන්නේ දැන් ගමක ඉන්න තරුණ කණ්ඩායමකට යම් ඒගොල්ලන්ගේ සංවිධානයක් හදාගන්නවා. ඒවා එකිනෙකට සම්බන්ධ වෙච්ච ව්‍යුහයක් දැනටත් තියෙනවා. ඒ කියන්නේ සමහර ගම්වල තියෙනවනේ ගොවියන්ගේ සමූපකාර. ඒකෙන් මොකද්ද වෙන්නේ? දැන් පොදුවේ වෙන ක්‍රමය තමයි ගොවියෝ ඔක්කොම කරලා තමන්ගේ මහන්සිය ශ්‍රමය ඉඩම ඒ ඔක්කොම දාලා මේ වී ටික හැදුවට පස්සේ ඒ වී ටික අරන් යනවා හාල් මෝල් කාරෝ කීප දෙනෙක්. ඊට පස්සේ ඒ හම්බෙන ලාභයට මොකද වෙන්නේ? ඒ ලාභය ඔක්කොම හාල් මෝල් කාරෝ ගොඩ ගන්න. කියන්නේ ගොවියා තමන්ගේ ණය ගෙවා ගන්න බෙල්ල වල දාගද්දි මේ හාල් මෝල් කාලේ රූපවාහිනී වැඩසටහන් වලට ඇවිල්ලා කියන එයාගේ දවසක ලාභය කෝටි ගණක් කියලා කියන දවසක ලාභය. ඒ ගොවියා බෙල්ල වල දාගද්දී කියන්නේ. අපි අහන්නේ දැන් ගොවියාගේ සමූපකාරයක් තිබ්බම මොකද වෙන්නේ? ගොවියාගේ වී ටික ගන්න සමූපකාරය. ඒ ලාභයට මොකද වෙන්නේ? ඒ ලාභය තනි කෙනෙක් අතට යන්නේ නැහැ. ඒක නැවත ගොවියාගේ සුබ සාධනය සඳහා යොදවන එක තමයි වෙන්නේ ලාභය. ඉතින් එහෙම තමයි ආර්ථිකයක් හැදෙන්න ඕන. ඒක නැතුව අපි කියන්නේ අන්නේ ඒක තමයි කවුන්සලින් මහජන කවුන්සලින් ගොවියාගේ කවුන්සලින් තරුණයන්ගේ කවුන්සලින් යූත් කවුන්සිල් කාන්තාවගේ කවුන්සලින් ශිෂ්‍යයන්ගේ කවුන්සලින් ඔය ඔක්කොම එකතු වෙච්ච එක මහජන ජාතික මහජන කවුන්සලින් එක තැන. ඒකෙන් පුළුවන් අපිට තීරණ ගන්න. දැන් මං කියන්නේ දැන් ව්‍යවස්ථාව වෙනස් කිරීම ගැන පහුගිය කාලේ ලොකු සාකච්ඡාවක්. ජනතාව දන්නෙත් නැහැ දැන් තියෙන ව්‍යවස්ථාවේ මොනවද තියෙන්නේ කියලා. ජනතාව අතර ඒ ගැන සාකච්ඡාවක් නැහැ. මොකද ජනතාවට ඒක අදාළ නැහැ. මොකද ව්‍යවස්ථාවේ මොනවද තිබුණත් ජනතාවට කන්න බොන්නේ නැහැ. හුස්ම ගන්න විදියක් නැහැ.
එතකොට අර ඔබතුමා සඳහන් කරන කවුන්සිලේ මේක රටේ පාර්ලිමේන්තුව සහ පාලන තන්ත්‍රය වෙනම තියෙනවා මේක තවත් වෙනම ආයතනයක් විදිහට හඳුන්වන්නේ. එතකොට මේකට පුළුවන් අර පාලන තන්ත්‍රයට බලපෑමක් කෙල්ල කරන එක විතරයිනේ. පාලනයක් අරගෙන යන්නට තීරණයක් ගන්නට එහෙම හැකියාවක් නැහැ. ඒක තමයි පුළුවන්. දැන් තීරණ ගැනීමේ බලය තියෙන්නේ ඔය මහජන නියෝජිතෝ කියන අයටනේ. ඒගොල්ලෝ තීරණ ගන්න ජනතාවගේ අනිත් පැත්තේ ඉඳලානේ. අපි කියන්නේ ඒක තමයි එහෙම තීරණ ගත හැකි ව්‍යුහයක් ස්ථාපිත කරන්න. දැන් 225 ප්‍රතික්ෂේප කරන මිනිස්සු 225 ප්‍රතික්ෂේප කරනවානේ. ඒකේ ඇඟවුම තමයි පාර්ලිමේන්තුව කියන පොදු ව්‍යුහය අසමත් කියන එක. එහෙනම් ඒකට විකල්පයක් තියෙන්න බෑ. දැන් මම කිව්වේ එකයි ඉස්සෙල්ලත් ජනාධිපතිවරයා ලක්ෂ 69ක ඡන්දයෙන් පත් වෙච්ච විදායක ජනාධිපතිවරයා. ඔහුගේ දුර කාලය අවසන් වීමට කලින් ජනතාව ඔහුට යන්න කියනවා. අඩුම තරමේ අපිට බෑනේ අපි පත් කරපු මිනිස්සයව ගෙදර යවන්න. කියන්නේ මරණාධාර සමිතියක සභාපතිට වැඩේ කරන්න පුළුවන් නේ. කියන්නේ මරණාධාර සමිතියට පුළුවන් සභාපති හරි නැත්තම් සභාපති අයින් කරනවා. මහා සභාව රැස්වීම තියෙනවා. සභාපති හරියන්නේ නැහැ කියලා යෝජනාවක් ගෙනවා වෙන සභාපති කෙනෙක් පත් කරගන්නවා. තරුණ සංගම් වල එහෙම කරනවා. කාන්තා සංවිධාන වල එහෙම කරනවා. එහෙම අඩු රටේ පාලනය කරන තැන ඒ කියන්නේ වැඩි ඕනේ නැහැ. ජනාධිපති ඉන්න ජනාධිපතිවරයා විදිහට ඉන්න කාලය ඇතුළත ඔහු උසාවියට ගෙනියන්න. මම එක උදාහරණයක් කියන්නම්. මේ ඉන්න ජනාධිපතිවරයාට අපේ දේශපාලන ක්‍රියාකාරී නිත ලලිත් කුගන් සහෝදරු දෙන්න අතුරුදහන් වෙන 2010 අවුරුද්දේ. එතකොට ආරක්ෂක ලේකම් ඉන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා. ඔහු යාපනයේ උසාවියට කැඳවනවා මේ සම්බන්ධ විමසීමක් සඳහා. අද වෙනකල් උසාවියට යන්නේ. ජනාධිපති වුණාට පස්සේ ඔහු උසාවියට ගෙනියන්නේ. යාර තරුණ දෙන්න අතුරුදහන් වීම සම්බන්ධ ප්‍රධාන සාක්ෂියක් තියෙන ඔහු ගාව. කේලිය රඹුක්කල ඇමතිවරයා කියනවා ඔහුට තොරතුරු හම්බ වෙනවා මේ තරුණ දෙන්න ඉන්නවා කියලා ආරක්ෂක මාත්‍යාංශය. ආරක්ෂක මාත්‍යාංශය කිව්වේ කවුද කියලා හදි ආරක්ෂක ලේකම් කියලා ඔහු උසාවියට කියනවා. ඒ ආරක්ෂක ලේකම් හිටපු කෙනාව දැන් ජනාධිපති වුණාට පස්සේ උසාවි ගෙන්නන්න බෑ. හැබැයි යාට අපිව මරන්න ඕඩර්ස් දෙන්න අයිතිය තියෙනවා. ඒතර කොහොමද රටේ ජනාධිපතිවරයා සහ අගමැතිවරයා මේ 225 ඉවත් කිරීමෙන්ම මේ ප්‍රශ්නට පිළිතුරු හොයන්නට බෑ නේද? බෑ පැහැදිලිවම බෑ. ඒකයි අපි කියන්නේ මේ go home ගෝටා කියන එක තියෙන්නේ මේ තනි මිනිහෙක් ගෙදර යවන ප්‍රශ්නයක් නෙවෙයි. ඊට වඩා බරපතල විදිහේ පුළුල් ප්‍රශ්න ගණනාවක් මිනිස්සුන්ට තියෙනවා. ඒ ප්‍රශ්න වලට උත්තර හැදෙන ව්‍යුහය හම්බෙන්නෙම අර මිනිස්සුන්ට තීරණ ගන්න හැකියාව තියෙන ව්‍යුහයක් ගොඩනැගීමෙන් පමණයි. මොකද අපි දන්නවනේ දැන් පාර්ලිමේන්තුව හොඳම උදාහරණ ඊයේ උනේ. මම කියන්නේ මෙච්චර කාලයක් අපි කියපුවා නිකන් වෙන තලයක වෙන ලෝකයක වගේ පේනුණා නම් ඊයේ කලින් ඉල්ලාස් වෙච්ච නියෝජ්‍ය කතානායකවරයාම පත් කරගන්න රහස් ඡන්දෙදී ඡන්දෙ දීලා ඡන්ද 148යි 65යි ඒ හිටපු කෙනාම පත් වෙනවා. අයින් වෙච්ච මිනිහට ලැජ්ජාවක් තිබ්බද ඒක බාර නොගෙන ඉන්න. ඒක බාරගත්තා. බාරගද්දී එක තර්ක කියලා ඒක බාරගත්තා. අඩුමතර මේ මොනවා හරි විදිහේ එකක් තිබුණා නම් මම අයින් වුණා මම මේක බාර ගන්න නැහැ කියලා කියන්න තිබ්බා. නමුත් එහෙම නොකර ඒගොල්ලන්ගේ වැඩේ කර ගැනීම සඳහා ඒගොල්ලෝ එකතු වුණා. ඉතින් අපි අහන්නේ තවත් එකකින් බලාපොරොත්තු වෙන්න දෙන්නේ නැහැ නේ අපිට. එතකොට දැන් රටේ ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව වර්තමානයේ ක්‍රියාත්මක වන නීතිවලට අනුව ජනාධිපතිවරයාට ඉල්ලා අස්වීමකින් තොරව එහෙම අපිට සරලව ලේසියෙන් ජනාධිපතිවරයෙක්ව ගෙදර යවන්නට බෑනේ. එතකොට මේක කරන අරගල අපි කොතනද අරගෙන යන්නට ඕනේ? හරිම පැහැදිලි. මෙතන තියෙන අරගලයක් මහජන නැගිටීමක්. එතකොට ඒක සාමාන්‍ය තත්ත්වයක් නෙවෙයිනේ. දැන් ජනාධිපතිවරයා ඉල්ලා අස් වෙලා නම් ජනාධිපතිවරයාට මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඔහුට ඉවත් වෙන්න සිද්ධ වෙලා නම් දැන් තියෙනවනේ ව්‍යවස්ථාවේම ඔහුට යම් තත්ත්වයන් යටතේදී මෙන්න මෙහෙම ජනාධිපතිවරයා ඉල්ලාස් වෙන්න පුළුවන් ජනාධිපතිවරයා අයින් කරන්න පුළුවන් මෙන්න මේ එතකොට මෙන්න මේ තත්ත්වය තියෙන කියලා. දැන් මේ එකක්වත් එහෙම තත්ත්වයක් නෙවෙයි. ඒකයි මං කිව්වේ ජනතාවගේ විරෝධයක් ආවට පස්සේ මොකද කරන්න කියලා ව්‍යවස්ථාවේ නැහැ. ඒ කියන්නේ ව්‍යවස්ථාව හදලා තියෙන්නෙම ජනතා විරෝධය නොසලකා දූරේ රැඳී සිටීම සඳහා තමයි මේ විධායක ජනාධිපති ක්‍රමය හදලා තියෙන්නේ. ඒකට කොහොම වුණත් දැන් ව්‍යවස්ථාව අඩුපාඩු තියෙන්නට පුළුවන්. නමුත් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ වචන වලට උනත් අපිට දුවන්නට වෙන්නේ ව්‍යවස්ථාවක් ඇතුලේ. මේ ව්‍යවස්ථාව ඇතුලේ ඉඳන් කොහොමද උත්තරේ හොයන්නේ අපි? නෑ ඒක තමයි අපි කියන්නේ ওই ව්‍යවස්ථාවෙන් උත්තර හොයන්න ගියොත් එහෙම තවදුරටත් ජනතාවට තමයි ප්‍රශ්නේ. ඒ නිසා මම ඒකයි කිව්වේ මේක අලුත් තත්ත්වයක්. ජනතා නැගිටීමක් අරගලයක්. ඉතින් ලෝකේ විප්ලව හරහා තමයි අලුත් ව්‍යවස්ථා ජනතාවගේ ආණ්ඩු එහෙම හැදිලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපිටත් තියෙන්නේ දැන් මේ ව්‍යවස්ථාවයක ප්‍රතිපාදන නැත්තම් ඒකට අදාළ අලුත් ව්‍යුහයක් ගැන සාකච්ඡා කරන්න. ඒක කරන්නේ කොහොමද කියලා සාකච්ඡා කරන්න. ඒකට නීතිවේදීන් වෙන්න පුළුවන්. දැන් ඛේදවාචකය කියන්නේ මේවා ගැන සාකච්ඡා. දැන් ආර්ථික අර්බුදයක් එද්දී ලෝකේ දෙවන්ත ආර්ථික අර්බුදයක් මේ කොරෝනා වසංගතෙත් එක්ක ආවා. ඒ ආර්ථික අර්බුදයෙන් පීඩාවටපත් උනේ සාමාන්‍ය මිනිස්සු. ලංකාවේ පහුගිය කොරෝනා වසංගතයේ වෙලාවේදී ලංකාවේ කොටස් වෙළඳපොලේ ලියාපදිංචි වෙච්ච සමාගම් වලින් කියන්නේ ඒගොල්ලන්ගේ ඉතිහාසයේ වැඩිම ලාභ වාර්තා කරා කොරෝනා වසංගතය වෙලා. ඒක කොහොමද වෙන්නේ? මිනිස්සුන්ට ඒක නැතුව තියෙද්දි මිනිස්සුන්ට ඒ ලාභේ නැතුව තියෙද්දි මිනිස්සුන්ට ප්‍රතිපාදන නැතුව තියෙද්දි මිනිස්සුන්ට සහන නැතුව තියෙද්දි මේගොල්ලෝ ඒ ලාභේ සම්පූර්ණ වාර්තා කරා. ඉතින් එහෙම සමාජ ක්‍රමයක් වෙනස් කිරීම කියන එක තියෙන්නේ අරගලයකින් සටනකින් අලුත් එකක් හදලා තමයි කරන්නේ. දැන් තියෙන එකේ කරන්න බෑනේ. දැන් නීතිය ගන්න උදාහරණයකට. කියන්නේ බැසිල් රාජපක්ෂට තිබුණු නඩු, මහින්දානන්ත තිබුණු නඩු, ජොන්සන් ප්‍රනාන්දුට තිබුණු නඩු නීතිපතිවරයා ඉල්ලාස් කරගන්න.
නීතිපතිවරයා ඉල්ලාස් කරගන්නවා මේ බරපතල විදිහේ පොදු දේපල පනත යටතේ තිබුණේ. මම එක උදාහරණයක් කියන්නම්. ගිය සතියේ අපිට දාලා නඩුවක් තිබුණා මේ මොකද්ද මේ දුම්රිය ස්ථානයේට කොටුව දුම්රිය ස්ථානයේට බලහත්කාරයෙන් ඇතුළු වෙලා අට්ටාලයක් ගැහුවා කියලා. අවුරුදු 4කට 5කට කලින් නඩුවක්. ඒකේ නඩුවට දඩුවම තියෙන්නේ රුපියල් 50යි දඩේ. ඒ නඩුව අවුරුදු 5ක් යනවා අපි උසාවිය යන්න ඕන. මිනිස්සුන්ගේ සල්ලි කෝටි ගණන් ලක්ෂ ගණන් ප්‍රකෝටි ගණන් හොරා කාපු දේශපාලඥයන්ගේ නඩු නීතිපතිවරයා අධිචෝදනා නීතිපතිවරයා ඉල්ලාස් කරගන්න. ඉතින් ඒක නීතිය මේ නීතියත් වෙනස් වෙන්න බෑ. ඒ නිසා මේ වෙනස් වීම කියන ඒවා වෙන්නේ සාමාන්‍ය තත්ත්වයන් යටතේ නෙවෙයි. ඒතොර මේක වෙනස් තත්ත්වයක්. ඒ නිසා මේ වෙනස් තත්ත්වය ඇතුළේදී මේ වෙනස නොකරොත් එහෙම අපිට වෙන්නේ ආපහු කවුරු හරි අර පුටුවේ වාඩි කරලා විධායක ජනාධිපති කියන පුටුවේ වාඩි කරලා මිනිහා පිස්සු කියලා ගල් බලන්න. නමුත් දැන් රටේ ජනතාවගේ තත්ත්වය මට හිතෙනවා ඊට වඩා ටිකක් වෙනස් වෙලා තියෙනවා කියලා. නීති වේදින් ඇවිල්ලා අරගලේ පැත්තේ හිටගෙන තියෙනවා. වෛද්‍යවරුන්ලා පුදුම අරගලේ පැත්තේ හිටගෙන තියෙනවා. මේක නම් මොකද කියන්නේ? ඔව් මං කියන්නේ ගියා මට කියන්නේ කී මග අරුණා. ඒ කියන්නේ මේ ලෝකේ ලොකු ආර්ථික අර්බුදයක් ඇවිල්ලා තියෙනවානේ. මෙතන දේශපාලන අර්බුදයක් ඇවිල්ලා තියෙනවා. ව්‍යවස්ථාව සම්බන්ධ ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මේවා ගැන කතා කරන්න ඕන පරීක්ෂණ කරන්න ඕනේ ලංකාවේ විශ්වවිද්‍යාල පද්ධතිය දැන් අවුරුදු 2කට වඩා වහලා. විශේෂඥයෝ ඉන්න තැන පරීක්ෂණ කරන තැන විශ්වවිද්‍යාල ආචාර්යවරු ශිෂ්‍යයෝ එක්ක එකතු වෙලා පරීක්ෂණ කරන්න ඕන තැන දැන් අවුරුදු 2කට වඩා වහලා. ඉතින් හිතන්නකෝ එතකොට කොහොමද අපි මේ ප්‍රතිපත්ති සකස් කිරීම සම්බන්ධයෙන් තියෙන කතාව කොහෙද තියෙන්නේ? නමුත් දැන් ජනතාව ඒවා කතා වෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් මං කිව්වේ ගාලු මුදුරු පිටි ජනතාව ඒවා කතා වෙනවා. තැන් වල ජනතාව ඇවිල්ලා අදහස් කියනවා තමයි. විධායක ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරන්න ඕන කියලා මිනිස්සු කියනවා දැන්. විධායක ජනාධිපති ක්‍රමය කියනවා මිනිස්සුන්ගේ වුණාන්නේ. විධායක ජනාධිපති ගේන්න ඕනද කියලා මිනිස්සුන් ඇහුවේ නැහැ. අපි කියනවා දැන් පුළුවන් නම් අහන්න බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. ඒ නිසා එහෙම සාකච්ඡාවක් දැන් මිනිස්සුන්ගේ තියෙනවා. එතකොට ලහිරු වීරසේකර මහත්මයා මට දැන් නොතේරෙන කාරණේ තමයි මේ මොනවා වෙන්නත් විධායක ජනාධිපතිවරයා මේ දුරෙන් අයින් වෙන්නට ඕනි නෙමෙයිද? දුරේ ඉද්දී ඔය කියන වෙනස්කම් ටික කරගන්න පුළුවන්ද? මෙහෙමයි. දැනට තියෙන්නේ ඒ කියන්නේ මේගොල්ලන්ට මේ තියෙන අසීමිත බලතල එක්ක මිනිස්සු පීඩාවට පත් කිරීම නවත්තන්නේ නැහැ. නිසා මිනිස්සුන්ගේ පරමාධිපත්‍ය බලය පාවිච්චි කරලා තමයි මේගොල්ලෝ බලයට පත් වුනේ. තාමත් අරගලයට නිසි ෆීඩ්බැක් එකක් අපිට දකින්න නැහැනේ. මෙහෙමයි. නමුත් ඒගොල්ලන්ට යම් පරාජයන් වලට මුහුණ දෙන්න උනානේ. පළවෙනි වෙලාවෙම කැබිනට් මණ්ඩලය ඉල්ලාස් කරගන්න සිද්ධ වුණා. ඊට පස්සේ එහෙම ඇවිල්ලා දැන් ගෙදරින් එළියට බහින්න බැරුව ඉන්නවා. තමන්ගේ කාර්යාලය වෙන තැනකට ගෙනියන්න සිද්ධ වුණා. එතකොට මේ කවුද පාර්ලිමේන්තුවේ ඉන්න මැති ඇමතිවරුන්ට තමන්ගේ ගෙවල් වල රැට ඒ කියන්නේ අඳුරු වැටෙන්න කලින් ලයිට් නිවලා අරේ මේ කරලා ගෙදර නෑ කියන එක පෙන්වන්න වෙලා තියෙනවා. මිනිස්සු ගෙවල් ගාවට ගිහිල්ලා උද්ඝෝෂණය කරන්න පටන් ගෙන තියෙනවා. එතකොට VIP වාහන නැවත නෑ පාරේ යන්න බෑ VIP කියලා එහෙම ඇවිල්ලා තියෙනවා. අපි දැක්ක නෑ පහුගිය කාලේ ඇත්තටම එහෙම යනවා. ඊට පස්සේ දැන් අපි දැක්ක ගුවන්තොටුපළේ සේවක තීරණයක් කරන් තියෙනවා VIP පරියන්තේ වාහන වසා දමනවා කියලා. ඒතර එහෙම යම් මේ තිබුණු අර අධිකාරී දේශපාලනයේ ප්‍රජාතන්ත්‍ර විරෝධී විදිහට වැඩ කරපුවා යම් විදිහට වෙනස් වෙලා තියෙනවා. එතකොට ඒවත් එක්ක දැන් ජනාධිපති ඉල්ලා අස්වීම කියන එක සිද්ධ වෙන්න ඕන මේකට. ඒ සිද්ධ වුණාට පස්සේ ඒක තමයි අපි කියන්නේ දැන් විධායක ජනාධිපති ඉන්නවා විධායක ජනාධිපති ක්‍රමය කියන එකත් බලපානවා මේ තත්ත්වෙට. මොකද අත්නෝමතික බලයක් ඔහුට තියෙනවනේ. ඔහුට අත්නෝමතික බලයක් තියෙනවා ඕන වෙලාවක ඕන දෙයක් කරන්න පුළුවන්. ඒවා කිසියකට අධිකරණයට ගෙනියන්න බෑ. නැවත කැඳවීම බලයක් නෑ. ඒ නිසා තමයි අපි කියන්නේ මේවා වෙනස් වෙන්න ඕන. ඒකට මෙයා ගෙදර යන්න ඕන. දැන් මෙයා මේගොල්ලෝ හිටියට පස්සේ ඒක කරන්න බෑනේ. කරන්න දෙන්නෙත් නෑනේ. දෙවන්ත බලයක් තියන්න හිතන්නකො පොලිසිය හමුදාව මෙහෙවන විදිහ ඒගොල්ලෝ. පොලිසිය ඉහළ නිලධාරීන් මේගොල්ලන්ට අපි බොහොම පැහැදිලිව කියනවා පොලිසියෙන් ඉහළ නිලධාරීන්. පොඩි නිලධාරීන් නම් අපි දන්නවා අපිත් එක්ක කතා කරද්දී ඒගොල්ලන්ගේ අදහස් මොකක්ද තියෙන්නේ කියලා. ඉහළ නිලධාරීන් මේ ආණ්ඩුවට කඩ යනවා. හමුදාපතිවරයා පැහැදිලිවම පහුගිය කාලේ හමුදාපතිවරයා හැසිරුණේ ආණ්ඩුවේ දේශපාලකයෙක් විදිහට පහුගිය කාලේ. ඒතකොට ඒවා ඔක්කොම මෙහෙවීමේ බලය තියෙනවා. ඒ නිසා මේගොල්ලෝ ගිහිල්ලා වහාම ජනතාවට පාලන බලයක් ලබා ගැනීම සඳහා වෙච්ච ක්‍රමයක් ස්ථාපිත කරන්න. නමුත් මට වෙලාවකට හිතෙනවා මේක අපි මේ කතා කරන්න ඔබතුමා මේ සාකච්ඡා කරන්නේ මේ 아무තු ෆැන්ටසියක් දෝ කියලා හිතෙනවා. මොකද දැන් අරගලේ අපි කොච්චර මිනිසුන් දියත් කරලා තිබ්බත් ජනතාව පාරට ආවත් කෑ ගැහුවත් ජනාධිපතිවරයා තාම දුරේ ඉන්නවා. ජනාධිපතිවරයා යන්නේ නැතුව මේ වෙනස්කම් කරන්න බෑනේ. ඒ කියන්නේ දිගටම ජනාධිපතිවරයා ජනාධිපති දුරේ හිටියොත් මොකද වෙන්නේ? ඔව් නෑ ඒකට දැන් මේ අරගලේ පටන් ගත්ත ක්‍රියාමාර්ග වලින් දැන් තියෙන්නේ. වෘත්ති සමිති ව්‍යාපාරයේ වර්ජනයක් කරා. දැන් හර්තාල් එකට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ඉදිරියේදී මම හිතන්නේ අඛණ්ඩ වැඩ වර්ජන ක්‍රියාමාර්ගයක් සඳහා යම් යෝජනාවක් සාකච්ඡා වෙමින් තියෙනවා. ඒතකොට මේක තීව්‍ර වෙමින් යනවා ඉස්සරහට. ඉතින් ජනාධිපති යන්නෙම නැහැ කියලා තීරණයක ඉන්නවනම් අපි හැමදාම ගෝල් ෆේස් එකේ වාඩි වෙලා ඉන්නේ නැහැ. ඒතකොට එතනින් එහාට වෙච්ච ක්‍රියාමාර්ග වලට අපි යනවා. ඉතින් මේ ක්‍රියාමාර්ග වලට මුහුණ දෙන්න සූදානම්ින් ඉන්නේ කියලා තමයි අපිට කියන්නේ. එimhe ක්‍රියාමාර්ග සංවිධානය කරලා තියෙනවා. පැහැදිලිව මෙහෙම යම් දැන් මෙහෙමනේ. ඒ කියන්නේ දැන් මේ ඔක්කොම සැලසුම් කරලා එහෙම කරලා නෙවෙයි. නමුත් දැන් මේ අරගලේ පටන් ගත්තේ 9 වෙනිදා 10 වෙනිදා ගෝල් ෆේස් එකේ 9-10 තමයි දින දෙක දාලා තිබුණේ. ඊට පස්සේ දිගට ඉන්න සිදු වුණා මේවට ප්‍රතිචාර. අන්තරේ පාර්ලිමේන්තුව වට කරත් ඒ ක්‍රියාමාර්ගයක ප්‍රතිඵලයක් විදියට. නෑ ඒක මට කියන්න බෑ මොකද ඒක අන්තරේ ගන්න තීරණයක් නේ. ඒක අපි මොන හරි විදියට මට ඒකට උත්තර දෙන්න හැකියාවක් නෑ. නමුත් ඒක ඔක්කොම එන්නේ අන්තරේ පාර්ලිමේන්තුව වලනේ විතරක් නෙවෙයි. දැන් ගම් ගානේ නගර ගානේ උද්ඝෝෂණ ඇදලා තියෙන්නේ. විරෝධතා
ගෝඨාගෝගම ශාඛා හැදිලා තියෙන්නේ. ඒතර මේ විරෝධතා ඔක්කොම එන්නේ මේවට උත්තර නැති හින්දා තමයි. දැන් අපි දැක්ක ඊයේ වෙද්දි ඩොලර් එක ආපහු 370ට ගියා. ඉතින් ඩොලර් එක උඩ යන්න මොකද වෙන්නේ? බඩු මිල ආපහු වැඩි වෙනවා. වැටුප් වැඩි වෙනවා. නෑ වැටුප් දෙන්න බැරුව ඉන්නේ දැන්. ආණ්ඩුවට වැටුප් ගෙවා ගන්න බැරුව ඉන්නේ. නිසා මේ ජනතාවට මුහුණ දෙන්න වෙන අර්බුදයේ කිසිම දශමයකින්වත් අඩු වෙන්නේ නැහැ. නිසා මේ පීඩාව විසින් මිනිස්සු පාරට බහිනවා. දැන් අද හර්තාල් එකෙන් පේනවා මිනිස්සුන්ට කොච්චර පීඩාවක් තියෙනවද කියලා. අපි දැක්කම හරගම පමුණුව වහලා වෙනදා තමන්ගේ මේ ව්‍යාපාරික ස්ථාන වහනවා කියන එක දවසකට ඒ මිනිස්සුන්ට සැලකිය යුතු පාඩුවක්. ඒ මිනිස්සුන්ගේ දවසේ ආදායමක් නැති වෙනවා. හැබැයි මේ මිනිස්සු තීරණය කරලා තියෙනවා දවසේ ආදායමට වඩා මේ පාලනය ගෙදර යවන එක තමන්ට සුබදායකයි. තමන්ගේ පාලනයක් හදාගන්න කියලා. ඒ නිසා මම හිතනවා මේ தත්ත්වය කියන එක අවබෝධ කරගෙන ජනාධිපතිවරයා අගමැතිවරයා ඇතුළු පිරිස යන්න ඕන. ඉතින් අපි දැක්කා මේ රටේ විපක්ෂය කියන එක ඊටාම දුර්වල නරක ඊටාම ලැජ්ජාසහගත තැනක තියෙන්නේ. ආණ්ඩුවෙන් අයින් වෙච්ච മന്ത്രിවරු ආපහු ගිහිල්ලා ආණ්ඩුවට සම්බන්ධ වෙනවා. ඉතින් ඒ වගේ මිනිස්සු මම හිතනවා මේ රටේ මිනිස්සු ඊළඟට තමන්ගේ නියෝජිත විදිහට පත් කරගන්න එක සියවතාවක් දහස්වතාවක් හිතන්න ඕන කාරණා. අරගලයක් කොයිබටද සහ මේ අරගලය ගමන් කරන්නේ කොතනටද? අරගලයක් තුලින් අපි අපේක්ෂා කරන පිළිතුරු උත්තර රටේ ජනතාවට ලබා ගන්නට පුළුවන් වෙයිද? කතා කරමු මේ විරාමයෙන් අනතුරුව. නැවතත් ටෝක් 24 වැඩසටහන සමගින් අපි කතා කරමින් හිටියේ අරගලය පිළිබඳව සහ දැන් බොහොම වැදගත්ම කාරණයක් තියෙනවා ඔබතුමා එක්ක මට සාකච්ඡා කරගන්න. රටේ ජනතාව මුලින්ම ගාලු මෝදර පිටියට එනවා. මේ ගාලු මෝදර පිටියට එන්නට මීට කලින් කාරණා හේතු සාධක වෙන්නට පුළුවන්. නමුත් රටේ ජනතාව ප්‍රධාන වශයෙන් ගාලු මෝදර පිටියට ඇවිල්ලා දැවැන්ත ජන විරෝධී උද්ඝෝෂණ ව්‍යාපාරයක් දියත් කරනවා. ඊට අනතුරුව උන් අරලියගහ මන්දිරයට එනවා. ඊට අනතුරුව උන් පාර්ලිමේන්තු සංකීර්ණයට ඊයේ එනවා. මේ එකිනෙකට එකක් සම්බන්ධයිද? ඔව් සම්බන්ධයකුත් තියෙනවා. සා මේවා පාලනය කරන්න එකම නියෝජිත පිරිසක්ද? එහෙම පාලනය කරන පිරිසක් ඉන්නවද? කොහොමද මේක? නෑ මෙහෙමයි මම අර මුලින්ත් කිව්වේ ඒකයි. දැන් මට කියන්න බෑ මම ගාලු මෝදුර අරගලේ නියෝජිතයෙක් කියලා මට කියන්න බෑ. මොකද එතෙන්ට එන දහස් ගාණක් මිනිස්සු, දහස් ගාණක් තරුණ කොටස්, සංවිධාන, වෘත්තිකයෝ මේ හැමෝම ඒ අරගලේ කොටස්කාරයෝ. ඒ අරගලේ නියෝජනය කරන අය. ඒ අරගලේ නායකයෝ. ඒ අරගලේ සංවිධායකයෝ. ඒතර ආණ්ඩුව මේවට උත්තර නොදී, ඒ කියන්නේ ගාලු මෝදුරට ආවට පස්සේ උත්තර නොදී ඉන්න නිසා තමයි අරලියගහ මන්දිර ඉස්සරහටත් යන්නේ. ඒවා මේ මිනිස්සුන්ගේ ඉල්ලීම් විහිළුවට ලක් කරන දේශපාලඥයෝ විහිළුවට ලක් කරනවා. ඒගොල්ලන්ගේ ජීවිත හොඳට ගෙනියනවා. ඒවයෙන් මේ ජනතාවගේ පීඩනය තව වැඩි වෙන හින්දා තමයි එතනින් අරලියගහ මන්දිරයට යනවා. ඊට පස්සේ පාර්ලිමේන්තුව ඇතුලේ පාර්ලිමේන්තු ඉස්සරහා විරෝධය ඇත්තටම සංවිධානය වෙන්නෙම මිනිස්සු ඔක්කොම කියන්නේ 225 මෙපා කියන එක කියන්නේ ඒ තියෙන එක තාම අසමත් මේකට. මේක විසඳීම සඳහා අසමත් කියලා. ඒ නිසා මේක කවුරුත් සැලසුම් කරලා මෙතෙන්ට දැන් යනවා අද යනවා මෙහෙම කරනවට වඩා ඇත්තටම තියෙන්නේ එහෙම කතා බහ වෙන එකකුත් තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක් අරගලේ කොන අරගලේ. දැන් ගාලු මුදුර පිටේ ඉන්න විවිධ පාර්ශ්ව එකතු වෙලා විවිධ සාකච්ඡා කරනවා අපි ඊළඟට මොකද කරන්නේ? කොහොමද මේක ඉස්සරහට ගෙනියන්නේ? මොනවද අපේ තියෙන සැලසුම් කියලා ඕන තරම් කතා වෙනවා. ඒක එහෙම නැතුව නිකාම්ම මේ කවුරුත් Tamanට හිතන දේවල්ම කරනවා නෙවෙයි. නමුත් සමහර ඉන්නවා තනියම Tamanගේ ගෙදර ඉඳලා ඉද්දි සරණ පාට ලියාගෙන ඒකට කොඩයක් අරගෙන එහෙම එන විශාල ප්‍රමාණයකුත් ඉන්නවා මෙතන. එතකොට මේක තනි කෙනෙක් මෙහෙවනවා කියලා කිසිම වෙලාවක අපිට කියන්න බෑ. මේක වෙන්නේම ඇත්තටම දැන් ජනතාවගේ මං කියන්නේ දැන් ඊයේ පාර්ලිමේන්තුව ළඟට විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ යද්දී වටේ පිටේ ඉන්න මිනිස්සු මේ එතෙන්ට එන්න කියලා කවුරුත් කලින් කිව්වේ නැහැනේ. නමුත් එතෙන්ට ශිෂ්‍යයෝ ගිහිල්ලා එතන උද්ඝෝෂණය යද්දී තමයි වටේ පිටේ මිනිස්සු සම්බන්ධ වෙන්නේ. ඒකට බොහෝ දෙනෙක් මේ දේශපාලන විචාරකයෝ සම්බන්ධ කරන කාරණයක් තමයි අරගලයක් නම් ජනතා විරෝධී උද්ඝෝෂණයක් නම් විශේෂයෙන්ම ඔබ සඳහන් කරන ආකාරයට විප්ලවයක් නම් මේකට නිශ්චිත නායකයෙක් ඉන්නට ඕනි කියලා. එහෙම නිශ්චිත පිරිසක් නැද්ද මේක මෙහෙවන? නෑ ඒක තමයි මං කිව්වේ ඒක තනි නායකයෙක් නෑ මේක. එහෙම නිශ්චිත නායකයෙක් නැත්තම් තරින් අරමුණකට යන්නට පුළුවන් වේද? පුළුවන් හරින් පැහැදිලිනේ මෙතන තියෙන මොකද ලෝක ඉතිහාසයේ වෙච්ච ඕනම විප්ලවයකට මුල් වෙච්ච නායකයෙක් හිටියා. නෑ ඒක තමයි ඒක මං කියන්නේ ඒක වැරදි අදහසක් කියලා. ඒ කියන්නේ මේ විප්ලවවල තනි කෙනෙක් කරපු දේවල් වලට වඩා තියෙන්නේ සාමූහික ජනතාවගේ නැගිටීම් ජනතාවම සංවිධානය වීම තමයි තියෙන්නේ. මේ අරගලේ මෙහෙවන තැනක් තියෙනවා. මේ මෙහෙවන තැන තමයි ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්නේ. රාජපක්ෂ ආණ්ඩුව ගෙදර යන්නේ. ඉතින් ඕක තමයි මේ අරගලේ මෙහෙවන ප්‍රධානම සාධක දෙක. ඊට පස්සේ තියෙනවා ඊට පස්සේ කියන්නේ ඒත් එක්කම තියෙනවා පහුගිය කාලේ ජනතාවගෙන් හොරාගත්ත මුදල් ආපහු ජනතාවට දෙන්න. ඒ මුදල් දුන්නාට පස්සේ මේ ඩොලර් අරපු ධනමණන් වලට විසඳුම් හම්බ වෙනවා. මොකද ඒ තරම් ප්‍රමාණයක් මේගොල්ලෝ හොරා කාලා තියෙනවා. ඊළඟ තමයි ජනතාවට සහන දෙන්න. ජනතාවගේ ප්‍රශ්න වලට බඩු මිල අඩු කරන ඒවා ඒවට අදාළ වැඩපිළිවෙලක් හදන්න කියන්නේ. මේක තමයි ජනතාවගේ ඉල්ලීම තියෙන්නේ. ඉතින් මේවා නොකර ඒ කියන්නේ මේක මෙහෙවන ප්‍රධාන කාරණේ ඕන ඕක. ජනතාව එන්නේ මෙතෙන්ට දැන්. අපි දැක්කා දිවයිනේ 4 තිබ්බාගෙන්. ඊයාව දීවරයෝ. ඒගොල්ලන් ඉල්ලීම තියෙන්නේ ඒගොල්ලන්ගේ දීවර
රස්සාව කරගෙන යන්න දාලා පහසුකම් දෙන්නේ. ශුද්ධ මූල්‍ය ණය වලින් වින්දිතව වෙච්ච අය. ඒගොල්ලන්ගේ ඉල්ලීම තියෙන්නේ ශුද්ධ මූල්‍ය ණය කපා හරින්නේ. ඉතින් මේ ප්‍රශ්න කියන්නේ මේ රටේ මිනිස්සුන්ට මූලික ඒ කියන්නේ තමන්ගේ ප්‍රධාන ජීවිතය ගෙනියන්න බැරි වෙච්ච ප්‍රශ්නේ. ඇතැම් අත්‍යවශ්‍ය සේවාවල නියැලෙන වෘතිකයන් පවා අද උද්ඝෝෂණ ව්‍යාපාරයට එකතු වෙලා තියෙනවා. ලහිරු වීරසේකර මහත්මයා මේක තමයි රටේ වර්තමාන තත්ත්වය. හිතෙන්නේ නැද්ද මේ රටේ ජනතාව එකතු වෙලා නව නායකයෙක් හොයනවා කියලා? මං හිතන්නේ නව නායකයෙක් කියන එකට අපි කොටු කරොත් මේක වැරදි. මොකද පහුගිය අවුරුදු ගාණක් තිස්සේ අර ඔබ කලින් ඇහුවා අපිට වැරදිච්ච තැනක් කියලා. මං හිතන්නේ ජනතාව තේරුම් ගන්න ඕනේ අපි මේ තනි මිනිහෙක් ගැන විශ්වාසය තියන්න ගිය එක අපිට වැරදිච්ච තැනක් කියලා. මොකද එහෙම තනි කෙනෙක් ඇවිල්ලා තමයි මේකේ අත්නොමතික බලතල හදාගෙන සම්පූර්ණයෙන්ම තමන්ගේ දේශපාලන ඒගොල්ලන්ගේ දේශපාලන ව්‍යාපෘති ක්‍රියාත්මක කරන තැනට ආවේ. නිසා දැන් ඕන තනි නායකයෙක් නෙවෙයි සාමූහිකව ජනතාවගේ සංවිධානය වීමක්, ජනතාව ඒකරාශී වීමක්, ජනතාවගේ බලයක් ඕන. ඒකට තමයි අපි අර කිව්වේ. දැන් මම උදාහරණයක් කියන්නම්. ඒක ගොඩක් අයට කිව්වම මේක අපෙන් අහන එකක් තමයි ඔක් කරන්න පුළුවන්ද කියලා. මේක කරන්න පුළුවන්ද නෙවෙයි දැන් මේක කෙරෙනවා. ඒ කියන්නේ ගම්වල දැන් උදාහරණයක් ගත්තොත් එහෙම අපි ගිය සමහර තරුණ කොටස් එක්ක අපි සාකච්ඡා වලට ගියාට පස්සේ ඒගොල්ලන්ගේ ගමේ සංවිධානයක් තියෙනවා. ඒ සංවිධානයේ ඉන්නවා මේ පහුගිය ඡන්දෙදි මේ විවිධ කණ්ඩායම් වලට ඡන්දෙ දීපු හැමෝම ඉන්නවා තරුණ කොටස්. ඒගොල්ලෝ ගමේ ප්‍රශ්න ගැන කතා කරනවා. ගමේ තරුණයන්ට තියෙන ප්‍රශ්න ගැන කතා කරනවා. ඒගොල්ලෝ වැඩි හිටියොත් එක්ක ඒක බෙදා ගන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ එහා ගමේ ඉන්න තරුණ සංවිධානත් එක්ක ඒක කතා කරනවා. ඒගොල්ලොත් එක්ක එකතු වෙලා විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඉතින් හිතන්න මෙවැනි ව්‍යුහයන් මෙහෙම තියෙන ව්‍යුහයන් ඔක්කොම එකතු වෙච්ච තැනකින් ඇයි තීරණ ගන්න බැරි? ඇයි ඒවට දාලා මැදිහත් වීම කරගන්න බැරි? ඒ ගම්වල ඉන්නවා ගුරුවරු, ඒ ගම්වල ඉන්නවා විශේෂඥයෝ, ඒ ගම්වල ඉන්නවා වෛද්‍යවරු. ඒ ඔක්කොමත් සම්බන්ධ වුණාට පස්සේ ඉබේම මේ මහජන කවුන්සිලය කියන එක හැදෙනවා. දැනටත් ඒක එක්තරා මට්ටමකින් මිනිස්සු අභ්‍යාස කරන දෙයක්. හොඳ උදාහරණය තමයි දැන් ආණ්ඩුවක් ඕන අරහෙ මේ කියලා හැමෝම කියනවා පාර්ලිමේන්තුවක් ඕන කියලා. ඔය හදිසි නීතිය ජනාධිපතිවරයා දාද්දී මිනිස්සු එක කැඩුවේ නැද්ද? ඇඳිරි නීතිය දාද්දී මිනිස්සු එක කැඩුවේ නැද්ද? ගුරුවරුන්ගේ වැටුප් දෙන්න බෑ කියද්දී ඒ ගුරුවරු පාරට බහලා ඒක මේවා කරගත්තේ නැද්ද? පොතලාවල පනතකෙද්දී ශිෂ්‍යෝ පාරට බහපින්ද නෙමෙයිද ඒක වෙනස් වුනේ. පාර්ලිමේන්තුවේ නෙමෙයි එකක්වත් වෙනස් වුනේ. ඒ නිසා මෙතන ජනතාවගේ බලයක් හදන්න තියෙන ප්‍රායෝගිකම ඉඩකඩ තියෙන. දැන් ගොඩක් අය කියනවා ඊළඟට ගේන්නේ කවුද? අපි කියන්නේ ඊළඟට ගේන කෙනා සම්බන්ධයෙන් විශ්වාසයක් නැත්නම් ඇයි ඊළඟට ගේන කෙනෙක් ගැන කතා කරන්නේ? අපි අලුත් ක්‍රමයක් හොයමු. අලුත් දෙයක් හොයමු. කියන්නේ ඔබතුමාලා මේ ස්ථාපිත කරන මේ කතා කරන පාලන ක්‍රමය ඇතුළේ රට ගෙනියන තනි පුද්ගලයෙක් නැද්ද? තනි පුද්ගලයෙක් ඒක තමයි මම කියන්නේ තනි පුද්ගලයෙක් හිටියවනේ මේ ප්‍රශ්නේ වෙන්නේ. ඒකයි සාමූහික තීරණ ගන්න. අර මහජන කවුන්සිලයෙන් සාමූහික තීරණ ගන්නවා. සාමූහික තීරණ ගන්න බැරි ඇයි? තනි මිනිහෙකුට පුළුවන් නම් තමන්ට ජනතාව දීපු බලය කේන්ද්‍ර කරගෙන තමන්ට හිතුමතේ තීරණ ගන්න. ඇයි සාමූහික තීරණ ගැනීමේ ව්‍යුහයක් හදන්න බැරි? එතකොට ලහිරු වීරසේකර මහත්මයා දැන් ප්‍රායෝගිකව මේක කතා කරාම අපි ලංකාවේ ආණ්ඩුව ක්‍රම ව්‍යවස්ථාව බැලුවාම තියෙනවා විධායකයට තියෙන වගකීම්. ඔව් ශ්‍රී ලංකා ජනරජය නියෝජනය කරනවා. ජනරජය නියෝජනය කරමින් විදේශීය රටවල තානාධිපතිතුරුන් එක්ක සාකච්ඡා කරනවා. අන්තර් සම්බන්ධතා ගොඩනගා ගන්නවා. මේ විදිහට විධායකයට වගකීම් ගොඩක් තියෙනවා. සාමූහික වෙද්දි මේකට බාධාවක් වෙන්නේ නැද්ද? ඒ කියන්නේ ප්‍රායෝගිකව කරන්න පුළුවන්ද කියන එක. ඒක ඇතුලේ තියෙන්නේ සාමූහිකයක් ඇතුලේ තියෙන්නේ ගොවියාගේ ඇත්ත නියෝජිතයෙක් එතන ඉන්නවා. කම්කරුවගේ ඇත්ත නියෝජිතයෙක් එතන ඉන්නවා. උදාහරණයකට ගන්නකො මෙහෙම කියන්නම් මම. දැන් ලංකාවේ වනාලි මේ අලිමිනිස් ගැටුම සම්බන්ධයෙන් දීර්ඝ කාලයක් තිස්සේ බරපතල විදිහේ ප්‍රශ්නයක් ක්‍රියාත්මක වෙමින් යනවා. ඒකට හැමදාම වෙන්නේ කොළඹින්න නිලධාරීන් තීරණ ගන්නවා අතනින් අලියට ගහන්න මෙතනින් අලියට ගහන්න අලියගල් කපන්න කියලා. මං කියන්නේ වල්සපුගල උද්ඝෝෂණය කරපු ගොවියෝ දන්නවා වනාලි ප්‍රශ්නේ කළමනාකරණය කරන්න කොහොමද කියලා. ඒගොල්ලෝ හරිම පැහැදිලිව කියනවා මේ වනාන්තර විනාශ කරන ඉඳ තමයි අලි මෙතෙන්ට එන්නේ. අපිට අවුරුදු ගාණක් තිබ්බ නැති ප්‍රශ්නයක් ආවේ වල්සපුගල වනාලි රක්ෂිතය සම්පූර්ණයෙන්ම සමාගම් වලට දීලා ඒ ඉඩම් විනාශ කරලා අලින්ට යන්න තැන නැති කරපු ඉඳ. ඒක වැඩක් නැහැ මේ කොළඹ ඉන්න මේවා කතා කරන මහත්තුරුන්ට ඒක වැඩක් නැහැ. නමුත් අර ගොවියා හිටියානම් එතන. ඒ කියන්නේ පොහොර ප්‍රශ්නේ ගන්නකො. පොහොර ප්‍රශ්නේ ආණ්ඩුවට ඩොලර් ඉතුරු කරගන්න පොහොර ගේන එක නැවැත්තුවා. ඒක තමයි ඇත්තටම උනේ. හැබැයි මේ තීරණ ගන්න තැනක ඇත්ත ගොවියගේ නියෝජිතයෙක් හිටියානම් එයා කියනවා රසායනික පොහොර වෙන්දලා කාබනික පොහොර වලට එකපාරට යන්න බෑ. ඒකට පස සකස් වෙන්න ඕන. ඒකට බීජ සකස් වෙන්න ඕන කියලා එයා කියන එයා ඒක දන්නවා. ඒතොර ඒ දැනුම එයාට ඇවිල්ලා තියෙනවා ප්‍රායෝගිකව එයාගේ අත්දැකීම. නමුත් මේ දේශපාලඥයෝ ඇත්ත නියෝජිතයෝ නොවීම නිසා ඒගොල්ලෝ ගන්නේ ඒගොල්ලන්ට කරගන්න ඕන තීරණේ ගන්නවා. ඉතින් ඒ නිසා අපි කියන්නේ මේක හරිම ප්‍රායෝගික ඒ කියන්නේ මේ අරබුදයෙන් ගොඩ එන්න තියෙන ප්‍රායෝගිකම තීරණේ මේක. ජනතාව මේකට සම්බන්ධ කරනවා. මගේ අවසන් ප්‍රශ්න අපේ වැඩසටහනේ අවසන් භාගයට ළඟා වෙලා ඉන්නවා. මේ කියන මහජන කවුන්සිලය ඇතුලේ මේ රට යන විදිහට ඔබතුමා සඳහන් කරන ආකාරයට අපිට ප්‍රතිසංස්කරණ රාශියක් කරන්නට සිද්ධ වෙනවා. මොනවද කරන්නට තියෙන ප්‍රතිසංස්කරණ? හරිම පැහැදිලි අංක 1 තමයි මේ ආර්ථිකයේ තියෙන්නේ කීප දෙනෙක් අතේ ධනය ගොඩ ගහන ආර්ථිකයක් තියෙනවා. ඒ ආර්ථිකය හැදිලා තියෙන්නේ මෙහෙම. ඒ නිසා තමයි මම කිව්වේ ලංකාවේ කොටස් වෙළඳපොලේ ලියාපදිංචි කරපු සමාගම් වලින්
බහුතරයක් සමාගම් පහුගිය කොරෝනා වසංගත වෙලාවේදී තමන්ගේ වැඩිම ලාභ වාර්තා කරා. හැබැයි සාමාන්‍ය මිනිස්සුන්ට මොකද උනේ? වැටුපා හිමුණා, දෛනික රස්සාවක් කරන මිනිස්සු දහස් ගාණක්ගේ රස්සා හිමුණා. ඒ මිනිස්සුන්ට ජීවත් වෙන්න ක්‍රමයක් නැති වුණා. බෙහෙත් ටික නැති වුණා. හැබැයි ඩොලර් අර්බුදයෙන් දැන් පීඩාවටපත් ඉන්නේ සාමාන්‍ය මිනිස්සු. හැබැයි අර ඉහළ පැලැන්තියේ ඉන්න ව්‍යාපාරිකයන්ට ඩොලර් තිබුණා තමන්ගේ බඩු ගෙන්න ගන්න. තමන්ගේ ව්‍යාපාරික කටයුතු කරගන්න ඒගොල්ලෝ ගාව ඩොලර් තිබුණා. එහෙනම් මේ ආර්ථිකයේ විසින් අපිට පරිසරයක් නැති කරලා තියෙනවා. පරිසරය විනාශ කරලා තියෙනවා. දැන් අපි දන්නවා පාර්ලිමේන්තුව ගාව තියෙන අවන්හලක මේ ඔක්සිජන් විකුණනවා. ඉතින් ඔක්සිජන් විකුණන්න වෙන්නේ මේ ආර්ථිකය අසමත් වෙලා තිනවා. පරිසරය ආරක්ෂා කරමින් ජනතාවගේ අවශ්‍යතා ඉෂ්ට කරන්න. මිනිස්සු ඉස්සරත් පරිසරෙත් එක්ක ගනුදෙනු කරා. එහෙනම් මේ ආර්ථිකය වෙනස් වෙනවා. ආර්ථිකයේ තියෙන බරපතල විෂමතාවයක්. හම්බ කරන කෙනාට ඒක හම්බෙන්නේ නැහැ. දැන් ගොඩක් අය කියවන භෞතික කාලේ මොකද? අපි හම්බ කරොත් අපි කනවා කියලා. දැන් අපි හම්බ කරපුවා අපිට කන්න නැහැ නේද? අපි වවපුවා අපිට කන්න නැහැ. අපි හම්බ කරපුවා අපිට කන්න නැහැ. ඉතින් එහෙනම් මේ ආර්ථිකයේ පොදුවේ වෙනස් වෙන්න ඕනේ. ඒකට මේ ආර්ථිකයේ ඕන විදිහට තමයි මේ රටේ අධ්‍යාපන ක්‍රමය හදලා තියෙන්නේ. මේ ආර්ථිකයේ තනි මිනිහෙක් ආත්මාර්ථකාමයේ හදන එකට තමයි අධ්‍යාපන ක්‍රමය සකස් කරලා තියෙන්නේ. එතනින් එහාට ගිහලා මිනිහෙක් ගොඩනගන්නෙම කියන්නේ මේකේ බල්ලෝ මරලා හරි කමන්නේ සල්ලි හම්බ කරලා කියන්නේ වතුර මිනිහෙකුට වතුර විස වෙලා නම් තියෙන්නේ. ඒකට වතුර විකුණන්නේ කොහොමද? මිනි පෙට්ටි විකුණන්නේ කොහොමද? ඒක මාකට් කරන්නේ කොහොමද කියන එක උගන්වන්න. මං කියන්නේ අන්න එතනින් එහාට ගිය සමස්ත ක්‍රමයේ වෙනසක් ඕන. ඒක කරන්න වෙන්නේ නැහැ අපිට. තව පාලකයෙක් ගෙනලා විධායක ජනාධිපති ක්‍රමයක් හදලා එයා ඒක කරයි කියලා බලන්න හිටියට ඒක කරන්න වෙන්නේ නැහැ කියලා දශක 7ක් තිස්සේ ඔප්පු වෙලා තියෙනවා. එහෙනම් මේකට අලුත් ක්‍රමයක් අත්දා බලන්න. ඒ අලුත් ක්‍රමය තමයි අපි යෝජනා කරන මහජන කවුන්සිල්. බොහොම ස්තුතියි ඔබතුමන්ට. බොහොම ස්තුතියි. අපේ රටේ ජනතාවට තිබ්බ දැවැන්ත ප්‍රශ්නයක් තමයි මේ අරගලය කොහොමද ඇතිවුණේ සහ මේ අරගලය දැන් යන විදිය සහ අපි අරගලය කොතැනටද අරගෙන යන්නට ඕනි කියන කාරණේ පිළිබඳව අද අපි පැහැදිලිව මේ ගැටලු වලට පිළිතුරු ලබා දුන්නා. මේ පිළිබඳව සාකච්ඡා කරා. අරගලය කොතැනටද යන්නේ? අරගලෙන් පසුව බිහි වෙන්නේ කොයි වගේ සමාජයක්ද? ජනාධිපතිවරයා, අගමැතිවරයා ඉවත් කිරීමෙන් අනතුරුව මේක විසඳ ගන්නට පුළුවන්ද සහ එහෙම ඉවත් වීමක් සිදු වුණේ නැත්නම් අපි මොනවද කරන්නට උන ක්‍රියාමාර්ග මොනවද අරගලකරුවන් ගන්නට එන ක්‍රියාමාර්ග පිළිබඳවත් අපි බොහොම පැහැදිලිව මේ පැය පුරාවටම සාකච්ඡා කරා. වැඩසටහන ආරම්භයේදී සඳහන් කරා අද විශේෂ දවසක් ශ්‍රී ලංකාව පුරාවට හඩතාල් ව්‍යාපාරයක් ක්‍රියාත්මක වෙනවා. සීල වෘත්තිකයන් අද පාරට ඇවිල්ලා ඉන්නවා. අපි ඔබට පෙන්වුවා අපේ සජීවී දර්ශන ඔස්සේ කොහොමද මේ වෙද්දී ශ්‍රී ලංකාවේ උත්කර්ෂණ ව්‍යාපාර නිරත වෙන්නේ කියන කාරණය පිළිබඳව. ඉතින් අපි හම්බෙමු නැවතත් ඉක්මනින්ම ටොක් 24 සමගින්.